තෙරුවන් සරණයි ප්‍රිය කල්යාණ මිත්‍ර පින්වතුනි. තිලෝගුරු අමාමෑණි සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ නිමල දහම ලෝතලේ පුරා පතුරුවා ලමින් තුන් ලෝවැසි දනන්හට උතුම් සිත ශාන්තිය උදා කර දුන් මහා සාරිපුත්‍ර මහා මොග්ගල්ලාන මහ සංඝ පරපුරෙහි ආනුභාවය සහ ආශිර්වාදයේ කැටුව සිල් ගුණ තෙදින් ප්‍රතිමණ්ඩිත වූ සුපේශල ශික්ෂාකාමී මහා සංඝරුවනෙහි තෝතන්නක් බඳු සිරිජින වංශ ඥානාරාම වංශාවතංශයෙන් සුපුෂ්පිත වූ අරිය ධම්ම මහා තෙරුන් වහන්සේ වැනි වූ අසිරිමත් සංඝ පීතෘන් වහන්සේලාගෙන් ආලෝකමත් වූ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ සසුන් පෙළහර දසත විහිදුවා ලන්නට තවත් එක් පියවරක් තබමින් ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර ස්ථාපිත කිරීමට නියමිත ධම්සුව ආරණ්‍ය සේනාසනය සිව්දිගින් වඩින මහසඟරුවන අභිමුවෙහි පූජා කොට උතුම් නිවන් සුව සැලසෙන පුණ්‍ය කර්මයකට කාය සාක්ෂිගත වීමටයි ඔබ අප සියලු දෙනා දැන් සූදානම් වන්නේ. To deliver the great wisdom of the Lord Buddha throughout the entire universe, to share the noble path with everyone, for the comfort and well-being. Today we all are going to start a new step by establishing online broadcasting center of Dhamsuwa Meditation Centre. Our center is under the patronage of Sri Kalyani Yogashrama Sanstha, a leading forest monastic tradition of Sri Lanka. We welcome you all to join our inauguration ceremony and share the noble meritorious deeds with us. සදහැවත් කල්යාණ මිත්‍ර පින්වතුනි, ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර ධම්සුව ආරණ්‍ය සේනාසනය ස්ථාපිත කිරීමේ මහා පුණ්‍ය කර්මය සඳහා මෙහි වැඩමවා වදාළ අතිපූජනීය මහා සංඝරත්නය පාද නමස්කාර පූර්වකව සාදුකාරයක් දී අපි පිළිගනිමු. සාදු සාදු සාදු. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. සදහැවත් පින්වතුනි, මෙම උතුම් වූ පුණ්‍ය කර්මයට සහභාගී වීම සඳහා සැදී පැහැදී සිටින පිරිස පංචශීලයෙහි පිහිටුවා මෙම උත්සවයේ වැඩ කටයුතු ආරම්භ කරන ලෙස මා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා රිපල් බ්‍රුක් ආරණ්‍ය සේනාසනාධිපති පූජ්‍යපාද අවසරයි වෑගොඩපළ විමල ඥාන ස්වාමින් වහන්සේට. We respectfully invite Venerable Vagodapala Vimalanyana Thera, the chief incumbent of Ripplebrook Monastery, to deliver the 5 precepts. හොඳයි, සියලු දෙනාටම තෙරුවන් සරණයි. සිල් සමාදන් වීම සඳහා කවුරුත් නමස්කාරය කියන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි.
තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං ආමබන්තේ පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සන්දිම් පංචසීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදී තම්බං ආමබන්තේ ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි කල්යාණ මිත්‍ර පින්වතුනි දැන් අප සූදානම් වන්නේ මෙම සේනාසන පූජාව නිල වශයෙන් සිදු කිරීමටයි. ඒ සඳහා අපි LAP සිරිසේන මහත්මයාට මෙසේ ආරාධනා කර සිටිමු. Dear Venerable Mahasangha and dear all, now we are going to complete the monastery offering by chanting the verses for offering. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඕකාස මයං භන්තේ ධම්සුව නාම ආරඤ්‍ය සේනාසනං ආගතා නාගතස්ස චාතුද්දිසස්ස යෝගාවචර භික්ඛු සංඝස්ස යථා සුඛං පරිභෝගත්තාය නීයාතේම පතිගන්හාතු අනුකම්පං උපාදාය ဒ ුතියම්පි මයං බන්තේ ධම්සුව නාම අරඤ්‍ය සේනාසනං ආගතා නාගතස්ස චාතුද්දිසස්ස යෝගාවචර භික්ඛු සංඝස්ස යථා සුඛං පරිභෝගත්තාය නීයාතේම පතිගන්හාතු අනුකම්පං උපාදාය තතියම්පි මයං භන්තේ ධම්සුව නාම අරඤ්‍ය සේනාසනං ආගතා නාගතස්ස චාතුද්දිසස්ස යෝගාවචර භික්ඛු සංඝස්ස යථා සුඛං පරිභෝගත්තාය නීයාතේම පතිගන්හාතු අනුකම්පං උපාදාය අවසර ස්වාමීන් වහන්ස ධම්සුව නම් වූ ආරණ්‍ය සේනාසනය සිව්දිගින් වැඩම කරන පැමිණි නොපැමිණි යෝගාවචර මහා සංඝරත්නය උදෙසා ආරණ්‍යයක් වශයෙන් සලකා සංඝසතු කොට පූජා කරමි. මෙම සේනාසනයෙහි පහසු විහරණය උදෙසා වැඩවාසය කරන මෙන් ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිමි. අප කෙරෙහි අනුකම්පාවෙන් පිළිගන්නා සේක්වා. දෙවනුවද අවසරයි ස්වාමීන් වහන්ස ධම්සුව නම් වූ ආරණ්‍ය සේනාසනය සිව්දිගින් වැඩම කරන පැමිණි නොපැමිණි යෝගාවචර මහා සංඝරත්නය උදෙසා ආරණ්‍යයක් වශයෙන් සලකා
සංඝසතු කොට පූජා කරමි. මෙම සේනාසනයෙහි පහසු විහරණය උදෙසා වැඩ වාසය කරන මෙන් ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිමි. අප කෙරෙහි අනුකම්පාවෙන් පිළිගන්නා සේක්වා. තෙවනුවද අවසරයි. දම්සුව නම් වූ ආරණ්‍ය සේනාසනය සිව්දිගින් වැඩම කරන පැමිණි නොපැමිණි යෝගාවචර මහා සංඝරත්නය උදෙසා ආරණ්‍යයක් වශයෙන් සලකා සංඝසතු කොට පූජා කරමි. මෙම සේනාසනයෙහි පහසු විහරණය උදෙසා වැඩ වාසය කරන මෙන් ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිමි. අප කෙරෙහි අනුකම්පාවෙන් පිළිගන්නා සේක්වා. සාදු සාදු සාදු. දැන් පිළිගැනීමේ කතාවත් සමගින් මේ උතුම් වූ පුණ්‍ය කර්මයේ සම්බන්ධයෙන් හැඳින්වීමක් කරන ලෙස අප ඉතා ගෞරවයෙන් ආරාධනා කරන්නේ ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර දම්සුව ආරණ්‍ය සේනාසනයේ අධිපති මෙම කර්තව්‍යය සඳහා මූලිකත්වයේ දරූ පූජ්‍යපාද ඉහළ ගොකරැල්ලේ පාසාදික ස්වාමින් වහන්සේ වෙතටයි. We respectfully invite Venerable Ihela Gokarelle Pasadika Thera, the Chief Incumbent of Dhamsuwa Meditation Centre of Sri Kalyani Yogashrama Sanstha, established in Melbourne, Australia, to deliver the welcome speech and introduction to the ceremony. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. වැඩම කොට වදාළ වන්දනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. රිපල් බ්‍රුක් ආරණ්‍ය සේනාසනයෙහි අධිපති පූජනීය වැගඩොපළ විමල ඥාන මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ, ඒ වගේම රිපල් බ්‍රුක් ආරණ්‍ය සේනාසන වාසී ගෞරවනීය එපාවල සිරිනන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ, නිව්බෙරි ආරණ්‍ය සේනාසනයේ සිට වැඩමවා වදාළ පූජනීය ඕස්ට්‍රේලියාවේ නිසරණ ස්වාමින් වහන්සේ සහ නාවින ආරණ්‍ය සේනාසන වාසී අතිපූජනීය පානදුරේ අරණ විහාරී ස්වාමින් වහන්සේ වර ප්‍රමුඛ වැඩමවදාළ මහා සංඝරත්නය මේ කෙටි දේශනාව පවත්වන්නට මට අවසර ලබා දෙන සේක්වා. අද දවසේ සිද්ධ කරන්නට යෙදුනේ මහා විශාල ගෞරවනීය සාරාණීය පුණ්‍ය ධර්මයක්. විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර මේ පින්වතුන් පිරිස එකතු වෙලා ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථානුබද්ධ ස්වාමින් වහන්සේලාගේ අනුග්‍රහය සහිතව ආරණ්‍ය සේනාසනයක් පිහිටවීම සඳහා සිදු කරන ලද ඉල්ලීමක ප්‍රතිඵලයක් වශයෙන් එහි ප්‍රථම අධීර වශයෙන් අන්තර්ජාලය හරහා වැඩසටහන් විකාශය කර හැකි පරිදි, ඒ වගේම භාවනා මාර්ග පුහුණු කිරීම සඳහා අවැසි දැනුම බෙදාහරන මධ්‍යස්ථානයක් වශයෙන් දම්සුව ආරණ්‍ය සේනාසනය අද දවසේ සිට ආරම්භ කිරීමට නියමිතයි. තථාගතයන් වහන්සේ විසින් චරත භික්ඛවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය අත්තාය හිතාය ලෝකානුකම්පාය යන අවවාද යටතේ මා ඒකේන ද්වේ අගමිත්ථ ආදී වශයෙන් එක් මගකින් දෙනමක් නොගිහින් බොහෝ දෙනාගේ හිතසුව පිණිස බොහෝ දෙනාගේ නිර්වාණ ධර්මයේ සාක්ෂාත් වීම සඳහා අවැසි කුසල් වර්ධනය පිණිස ධර්ම ව්‍යාප්ති සේවය සිදු කරන මෙන් පැන වූ ආඥා ප්‍රකාරව අදටත් මහ සංඝරුවන ලෝකවාසීව ලෝකේ හැම දෙසකටම මේ ධර්මයේ ව්‍යාප්ත කරමින් ඒ උත්තරීතර වූ
සද්ධර්මයේ පිහිට ආනුභාවය මේ ලෝකවාසී සියලු දෙනාටම ලබා දෙමින් මහා සේවාවක් සිද්ධ කරනවා. මිහිඳු මහරහතන් වහන්සේගේ අවදියේදී අශෝක මහරජතුමාගේ මැදිහත් වීමෙන් නවරට ධර්ම ව්‍යාප්ති සිද්ධ කළ නිසා අද වන විටත් බුරුමේ තායිලන්තය ආදී අග්නිදිග ආසියාතික රටවලත් ශ්‍රී ලංකාව ආදී දකුණු ආසියාතික රටවලත් බුදුදහම ඉතාමත්ම හොඳින් ප්‍රචලිත වෙලා ස්ථාපිත වෙලා තිබෙනවා. ඒ වගේම අපි බටහිර ලෝකයටත් ඒ වගේම අනිකුත් බෞද්ධ අබෞද්ධ සෑම දෙනෙකුටම මේ භාවනා මාර්ග වර්ධනය කර ගැනීම සඳහා වැසි වැඩපිළිවෙලක් සකස් කරලා දෙන එක ඉතාමත් වටිනවා. විශේෂයෙන් මේ වැඩපිළිවෙලේදී මහා විශාල සහයක් අපිට ලබා දුන් අපගේ පරම පූජනීය ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාධිපති පහළවිටියල ජනානන්ද නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ සහාය, ඒ වගේම ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ මහා ලේකකාධිකාරී ගෞරවනීය කහගොල්ලේ සෝමවංශ ස්වාමින් වහන්සේගේ සහායත්, ඒ වගේම බොහෝම අවවාද අනුශාසනා සහිතව අප කෙරෙහි බොහෝ අනුකම්පාවෙන් උපකාර කළ ගෞරවනීය නාවේන ආරණ්‍ය සේනාසනාධිපති මහා කම්මඨානාචාර්ය අඟුල්ගමුවේ අරියනන්ද ස්වාමින් වහන්සේ වරප්‍රමුඛ මහා සංඝරත්නය සිහිපත් කළ යුතුමයි. ඒ වගේම අන්තර්ජාතික වශයෙන් මේ ධර්ම කරුණු බෙදා දීම සඳහා වැසි වටපිටාව සකස් කර දුන් මැලේසියාවේ ධම්මසුබෝ ස්වාමින් වහන්සේ වරප්‍රමුඛ අනිකුත් සියලු ස්වාමින් වහන්සේලාටත් පින් අනුමෝදන් කිරීමත් උන්වහන්සේලා සිහිපත් කිරීමත් මේ අවස්ථාවේ වැදගත් වෙනවා. ඒ වගේම මේ ශාසනික සේවයක් සිදු කිරීම සඳහා ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාව ස්ථාපනය කොට වදාළ ගෞරවනීය මාතර ශ්‍රී ඥානාරාම මහානායක ස්වාමින් වහන්සේත්, ගෞරවනීය කඩවැද්දුවේ ශ්‍රී ජිනවංශ නායක ස්වාමින් වහන්සේත්, ඒ වගේම අපගේ ගුරු දේවෝත්තම අති ගෞරවනීය අගමහා කම්මඨානාචාර්ය ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක වාගීශ්වරාචාර්ය නාවේනේ අරියදම මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේත් සිහිපත් කිරීම ඉතා වටිනවා. උන්වහන්සේලාගේ සහාය නොමැතිම මේ හා සමාන ශාසනික සේවයක් සහ ප්‍රතිපත්තිකාමී ජීවිතයකට මඟ පෙරීම හිතාගන්නවත් බැරි තරම් කාරණයක්. ඒ වගේම ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නගරයේ සැලකුවාම ලෝකයේ බොහෝ රටවල ධර්මදේශනා කොට ඒ වගේම ධර්ම ව්‍යාප්තික කටයුතු සිදු කළ භික්ෂුවක් වශයෙන් මෙල්බර්න් නගරයේ විශේෂයි. මෙල්බර්න් නගරයේ බෞද්ධ ප්‍රබෝධය ඉතාමත්ම සුවිශේෂ වශයෙන් තිබෙනවා. භාවනා මාර්ග පුහුණු කිරීම සඳහාත් පින්වතුන්ගේ උනන්දුව ඉතාමත්ම ඉහළයි. මම ඒ සඳහා දැකපු ප්‍රධානම හේතු සාධකයක් තිබෙනවා. ඒ තමයි මෙල්බර්න් නගරයේ සෑම ශ්‍රී ලාංකික ජන කොට්ඨාසයක් වාසය කරන ප්‍රදේශයක් අලලාම විහාරස්ථානයක් තිබෙනවා. ඒ ස්වාමින් වහන්සේලා මීට බොහෝ කාලයකට පෙර මෙහෙට වැඩම කරලා ඒ ශ්‍රී ලාංකික ප්‍රජාවට ලේසි පහසු කාරණයක් නෙවෙයි පන්සලක තනියෙන් එක නමක් හෝ දෙනමක් ඉඳගෙන මේසා විශාල පිරිසකගේ අවශ්‍යතා සපුරමින් මේ අයගේ සියලු දුකට පිහිට වෙමින් උන්වහන්සේලා විශාල සේවයක් මේ මෙල්බර්න් නගරයට සිදු කරලා තියෙනවා. ඒ නිසා අපි ධර්ම ව්‍යාප්තික කටයුතු සිදු කරනකොට අපිට දකින්න ලැබුණු දෙයක් තමයි මෙල්බර්න් නගරයේ පෙර ස්ථාපිත වී තිබුණු වෙහෙර විහාරවල ඒ ස්වාමින් වහන්සේලාගේ අනුග්‍රහය ලැබූ ගිහි අය බොහෝම හොඳින් ධර්මයේ හැසිරෙන පසුබිම සකස් කරගෙන තිබෙනවා. එහෙම අයට ධර්මයේ කියන්නත් හරිය ලේසි, භාවනා මාර්ග කතා කරන්නත් හරිය ලේසි. ඒ අයගේ ධර්ම ප්‍රබෝධය නිතතින්ම Taman තුල පිහිටලා තිබෙනවා. ඒ නිසා අපි මේ මෙල්බර්න් නගර වාසී නායක ස්වාමින් වහන්සේලා සියලු දෙනාමත් ඒ සඳහා සහාය දක්වන ගරු ස්වාමින් වහන්සේලා සියලු දෙනාමත් සිහිපත් කර යුතුයි. අවසාන වශයෙන් අද දවසේ අපි ආරම්භ කරන මේ ධම්සුව ආරණ්‍ය සේනාසනය මේ ලෝකවාසී සියලුම දෙනාට සතක් සාන්තියක් වෙත්වා, තව තවත් මේ ශාසනික සේවය වඩා වර්ධනය කරගනිත්වා කියලා සියලු දෙනාම අදිෂ්ඨාන කරගන්න. ඒ වගේම තව තවත් මහා සංඝරත්නය දේශ දේශාන්තරයන්හි වැඩම කරමින්
තථාගතයන් වහන්සේගේ උත්තරීතර ධර්මය ඒ දේශ දේශාන්තරයන්ට පතුරවමින් සියලු දෙනාම සැනසීමට පත් කිරීම සඳහා මේ ව්‍යායාමයේ හේතු වාසනා කරගනිමු. තවත් වසර කිහිපයකින් ධම්සවාරණ්‍ය සේනාසනයේ වාසය කරන එකම භික්ෂුව මම බවට පත් වුණොත් මේ ව්‍යායාමය අසාර්ථකයි. මේ ආරණ්‍ය සේනාසනය හරහා තවත් ස්වාමින් වහන්සේලා තවත් මහා සංඝරත්නයේ වැඩම කළ යුතුයි. ඒ මහා සංඝරත්නයේ මේ පිරිසට උපකාර කරමින් ශාසනික සේවය කරමින් නන්දෙස ව්‍යාප්ත වෙමින් බොදු ප්‍රබෝධයක් ඇති කළ යුතුයි. එසේ නොමැතිනම් මේ සියලු ව්‍යායාමයේ අසාර්ථකයි. ඒ නිසා මේ ව්‍යායාමයේ මල්ඵල ගන්වන්නට මහා සංඝරත්නයේ ආශිර්වාදයක් ලැබේවා. ඒ වගේම දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදයක් ලැබේවා. ඒ වගේම මේ ගිහි පින්වතුන් සියලු දෙනාගේම සහයත් ලැබේවා. සියලු සත්වයෝම මේ පුණ්‍ය කර්මයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයට පත්වෙත්වා. සිද්ධ කරන්නා වූ පින උතුම් මහ නිවන පිණිසම හේතු වාසනා වෙත්වා කියලා පින් අනුමෝදන් කරනවා. සාදු සාදු සාදු. සාදු සාදු සාදු. මීළඟ කතාව පැවැත්වීම සඳහා ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තයේ පිහිටි නිව්බරි ආරණ්‍ය සේනාසන වාසී පූජ්‍යපාද අවසරයි ඕස්ට්‍රේලියාවේ නිස්සරණ ස්වාමින් වහන්සේට මා ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරනවා. අවසරයි ස්වාමින් වහන්සේ. To deliver the next speech, we respectfully invite Venerable Nissarana Thera of Australia from the Newbury Monastery. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Mahasangaratne Osarai. I ask for permission to speak on the Dhamma. So, very good. And I'm very happy to be here for such an important occasion as the establishment of it's really a meditation centre, Dhamsuwa Meditation Centre, and also a monastery. And more than that, it's a multi-purpose, really, online Dharma centre as well. So this is wonderful. This is a big contribution. And today I was reflecting on what I would speak about, and I recently received an email from a monk in New Zealand, and he said to me in the email he said, "I hear you've been arrested by Ajahn Covido, Ajahn Covido, and you are arrested. You're arrested in Australia in Newbury Monastery, because a lot of the time I actually spent in Sri Lanka. In fact, 14 years I have been there, but now for the last year here in Australia." But it made me reflect, because this is an interesting thing. He referred to Ajahn Covido as our friend and our teacher. How many of you would say he was a friend? So I would just like to mention that Ajahn is a Thai word. It comes from the Pali. Acharya means teacher. But also Covido is a Pali word too. And that means one who has knowledge of the Dhamma, has the wisdom of the Dhamma. So this is a very good combination, because for sure, where COVID-19 is teaching many of us a lesson, and the Dhamma is a great support for it. But it reminded me, when I heard that comment about Ajahn Covido arresting me in Australia, it reminded me, of course, because relates to a story by Ajahn Brahmavamsa. And his story is not Ajahn Covido, it's Ajahn Mosquito. So this is another teacher as well, because in reality, our greatest teacher, who's the greatest teacher for us? Lord Buddha is, but experientially, dukkha.
dukkha is. One of my teachers, Aikima, often said that dukkha is our best teacher. And Ajahn Brahmavamsa, when he was a young monk and they were establishing the International Forest Monastery near Ajahn Chah's main monastery in northeast Thailand, there was no buildings. They had to sleep out in the open. They had mosquito nets. They didn't have any kutis to begin with, no platforms, that sort of thing. And every evening they would have a puja. They would be chanting they'd do some chanting, and then an hour of meditation. And this was out in the forest, tropical forest of northeast Thailand. And as you can imagine, masses of mosquitoes, huge number of mosquitoes. And he and another monk, he said a young American monk, would have a competition to see how many mosquitoes they could count. And he said he lost count after 60 or 70. And he said when he found this incredibly excruciating, who wouldn't, being eaten alive by mosquitoes? And he would often think, oh, I'm going to get up and run, leave. But when he opened his eyes, he would see Ajahn Chah there and 50 or 60 villagers sitting very peacefully. So he's absolutely embarrassed to actually get up and leave. And so what he learnt was to let go of the body. He said what he learnt from the mosquitoes was to go inside the mind, to let go of the body, let go of the five senses. And when you do that, that means you can't feel the mosquitoes. It's an escape from the mosquitoes. It's an escape from the world. And it's in going into the deep, deep meditation, which the Lord Buddha praised, because it's from these deep meditations that wisdom can come afterwards. So this was a big teaching for him. And he also said that it helps us too, if we can develop deep meditation, if we can let go of the body, if we can let go of the five senses. When it comes the time for our bodies to die, and all bodies must die, it will be so much easier because we can go into the mind. But of course, what it is a teaching in for me is the Four Noble Truths. Because for me, the mosquitoes are dukkha. They're dukkha. And that's no doubt of that. But there's lots of dukkha in our lives. Relationships breaking up, losing our jobs, having to deal with the hardships, financial hardships of COVID-19. There are many, many sufferings that we have in our lives. But these are the ground where we can grow wisdom, because often we cannot get away, whether it be from the mosquitoes or the difficulties in our lives. And so we need to look at the cause of what our difficulty, the cause of that's causing us this suffering. And of course, we do what we can do, to overcome the suffering. If there is a way to overcome the mosquitoes, as in Ajahn Brahmavamsa's situation, great. But if there's no way, what do we do? And this is where we learn the second noble truth, to let go of wanting it to be other than it is at the moment, because we can't change it. If we can change it, do it. That's fine. And this is where we learn the third noble truth, when we can actually let go of that wanting, actually let go of thinking it shouldn't be like this. There's so much in life we think shouldn't be like this. And when we can let go of that, then we come to peace, we come to acceptance. And we know that the path to that is Lord Buddha's noble eightfold path. So this is the teaching that we're getting from COVID-19. And I reflect that actually many Dhamma practitioners, of course, they are actually finding value. They're finding this an opportunity to practice more, to spend more time reading the Dhamma, particularly the word of the Buddha, and more time to listen to Dhamma desanas, more time to see videos on the internet for Dhamma discussions. So this is actually an opportunity. This is what Ajahn Brahmavamsa calls it too, an opportunity to develop the path. And when we have that understanding of the Buddha's teaching, when life
gives us very hard lessons like COVID-19 or all the other difficulties we face in our lives, we are ready. We have the some of the intellectual understanding that we can realize in our lives, because Dhamma practice is actually, oftentimes we think of these things as they're obstacles to my life, to my practice. This COVID-19, some people might think of it as an obstacle to their practice. All the difficult things in their lives, the relationships breaking up, losing jobs, all these things. But this is actually where we practice the Dhamma. When we see the test of the Dhamma, test of our understanding, can we let go in those difficult situations? Not easy. Easy to say, but not easy to do. But this is where we can test our development of wisdom, but through that practice. And so today, this is a very important occasion, because a monastery, a meditation centre, this Dhamsuwa online broadcasting centre or service is giving this gift of Dhamma. And we all know, we all hear, I'm sure you all know this phrase, it's on all the free distribution books, Sabbadanang, Dhammadanang, Jinati. And of course that's true. Why is that true? Because it gives us the opportunity to develop right view. Most of the time people don't have right view. And most of the time the difficulties in our lives come from not having right view. I call right view a reality check. When the Lord Buddha mentions right view, and of course he talks about the Four Noble Truths that I just mentioned, and many other aspects, particularly dana, giving, particularly karma, the workings of karma, rebirth, that we will take another life, and that, very importantly, there are enlightened beings in this world who know from direct experience, not from the books. They know from direct experience and can teach from that direct experience. So this is right. This right view is a reality check for us. Whenever we are suffering, whenever we feel that it shouldn't be like this, this is a reality check. We are out of sync, you might say. We're out of step with the nature of reality, of dharma. We're out of step with it. And it gives us the opportunity to look at where we are out of step, what's causing this, and to go deeper into the Four Noble Truths. So a centre like this today will be giving a great gift to the world, because the world, as we see it now, and people often say, why is the world like it is? Why is the world like it is? And it's very obvious. Yes, it's greed, hatred, and delusion, we say. So lobha, dresha, and moha, for sure, it is those things. But where is that being driven? What's that being driven by? Wrong views. The world has so many wrong views. So a service, a monastery, a meditation center, an online service can help people develop this right view, which is so important, and it's so liberating for the world. So this is a major contribution to people's understanding, and it will bring them. What does right view bring? As I say, it will bring relief from suffering if people understand it a little relief. If they understand it more. If they understand it completely, then of course liberation from samsara, liberation from the defilements, all the negativity of the mind. And this of course is the highest happiness. So this is something major, and this is really so much what we see the world needs now. I mean, we see on the news so much. Most of the news is all about wrong view. And so if we develop right view, if we develop sila, if we develop dana, sila, and bhavana, then we are giving a contribution to the world. Sometimes I say to people, if you want to make a contribution to the world, don't make great manifestos about world peace, brotherhood, universal brotherhood. They're lovely, actually. That's very nice to say that.
But a very practical way of contributing to world peace is to keep the 5 precepts, and purify the mind, develop the mind as much as possible, develop wholesome habits, and let go of the negative habits. And if we can do that, and a service like we is being initiated today, inaugurated, we say Dhamsuwa Meditation Centre, or the monastery, or we can call it online Dharma service, is a valuable step towards that. So it's very much what we need in an insane world. Sanity is what we need. So thank you very much for inviting me to give a short talk on this occasion. And I wish this Dharma Centre great success, and the great success it can have will be of great benefit to the people of Melbourne, to the people of the world. And of course, you see that the Lord Buddha always mentions that his teaching is for the happiness, well-being of the world, and that he gives it out of compassion. So may this be a wonderful contribution, a healing for the world. When people find right view, when they understand things from the perspective of reality, then so many of the problems that we have in the world will reduce. One can't say they will vanish. That would be lovely. Be very nice. So I wish you well for this undertaking. It's a wonderful undertaking, and you're a very suitable person for it because you're young, you have energy, and all these abilities to communicate the Dharma. So I wish you well for this. So thank you for listening to this, for watching this, and I wish you well for it. Sadhu, sadhu, sadhu. සාදු සාදු සාදු. මීළඟට අතිපූජ්‍ය මහා සංඝරත්නයට අපි තමත් ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා ආශිර්වාදාත්මක සෙත් පිරිත් සජ්ජායනයක් සිදු කරන ලෙස. With utmost respect, may I kindly invite Venerable Mahasangha to chant Set Pirit for blessings. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විඤ්ඤාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ පනයිකෝ පච්චත්තං වේදි තම්බෝ විඤ්ඤෝයිති. සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ
ඥාය පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතු සාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුංගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤං කිත්තං ලෝකස්සාති එවං බුද්ධං සරන්තානං ධම්මං සංඝං ච භික්ඛවෝ බයං වාචම්බිතන්තං වාලෝමහංසෝ නහෙස්සති ඒතේන සච්ච වජ්ජේන පාසුත්වං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන පාසුත්වං රතනත්තයං ඒතේන සච්ච වජ්ජේන පාසුත්වං රතනත්තයං කරණීය මන්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමිච්ඡ සක්ඛෝ ජෝච සෝජෝච සුවතෝ චස්ස මුදු අනතිමානි සන්තුස්සකෝච සුභරෝච අප්පකිත්තෝච සල්ලවුක බුද්ධේ සම්දේන්ද්‍රයෝච නිපකෝච අප්පගම්බෝ කුලේසු අනනුගින්ධෝ නචකුද්දං සමාචරේ කිංචේන විඤ්ඤෝ පරේ උපවදේයුං සුඛිනෝ වාකේමිනෝ හොන්තු සම්මේ සත්තා භවන්තු සුඛිතත්තා ඒකේචි පාන භූතන්ති තසාවා තාවරාවා අනවසේසා දීගාවායේ මහන්තාවා මජ්ජිමාරස්සකානුකතුලා දිට්ඨාවායේව අන්දිට්ඨායේ ච දුරේ වසන්ති අවිදුරේ භූතාවා සම්භවේසීවා සම්බේ සත්තා භවන්තු සුඛිතන්තා නපරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ත චිනං කංචේ භ්‍යාරෝසනා පටිග සංඥානාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡේය මාතා යතානියං පුත්තං ආයුසායේක පුත්ත මනුරක්කේ එවම්පි සම්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සම්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්දං අදෝච තිරියං ච අසම්බාදං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වාසයානෝ වායාවතස්ස විගදමින්ද ඒතං සතින් අදිත්තේය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපගම්ම සීලවාදස්සනේන සම්පන්නෝ කාමේසු විනේයගේ දං නහි ජාතු ගම්බසේයං පුනරේති ඒතේන සච්ච වජ්ජේන
සුත්තිතේ හෝතු සම්බදා ඒතේන සච්ච වජ්ජේන සුත්තිතේ හෝතු සම්බදා ඒතේන සච්ච වජ්ජේන සුත්තිතේ හෝතු සම්බදා යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ සම්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්ඛච්ච සුනන්තු බාසිතං තස්මාහි භූතානි සාමේත සම්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝච හරන්තේ බලින් තස්මාහි නිරංකත අප්පමත්තා යං කිංචි විත්තං ඉදවා හුරන්වා සංඝේසු ආයං රතනං පනිතං නනෝ සමං අත්ති තථාගතේන ඉදම්පි බුද්දේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු khayang viragang amatang panitang yadanjaga sakya muni samahito natena dhammena samatti kinci dampi dammi ratanang panitang etena saccena suvanti hotu යම් බුද්ද සෙට්ඨෝ පරිවන්න ඒ සුචින් සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනාතේන සමෝන විජ්ජතේ දම්පි ධම්මි රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු ये पुग्गला अट्ट सतम्प सन्धा चत्तारि एतानि युगानि होन्ति ते दक्खिनेया सुगतस्स सावका एतेषु दिन्नानि महाबलानि ඉදම්පි සංඝේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු යේසුප්පයුත්තා මනසාදල්හේන නික්ඛාමිනෝ ගෝතම සාසනම්හි තේ පත්ති පත්තා අමතං විගයිහ ලන්දා මුදානිම්බුතින් පුඤ්ජමානා ඉදම්පි සංඝේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු යතින්ද කේලෝ පඨවින් සිතෝ සියා චතුම් විවාතේ භියසම්පකම්පියෝ තතුපමං සම්පුරිසං වදාමි යෝ ආර්ය සච්ඡානි අවිච්ඡ පස්සති ඉදම්පි සංඝේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු ये आर्य सच्चानि विभावयन्ति गम्भीर पञ्चेन सुदेशितानि किञ्चापि ते हन्ति भुसम्पमन्तानते भवं अट्टमं आदियन्ति ඉදම්පි සංඝේ රතනම් පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු
සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවන්ති සක්ඛාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලම්බතං වාපි අදන්ති කිංචි චතුඅපායේ ච විප්පමුත්තෝ චචාභිඨානානි අබම්බෝකාතුං ඉදම්පි සංඝේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු කිංචාපිසෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසාවා අබම්බෝසෝ තස්ස පටිච්චාදාය අබම්බතාදින්ට පදස්ස උත්තා ඉදම්පි සංඝේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු වනප්ප ගුම්බේ යතා පුස්සිතංගේ ගිම්මාන මාසේ පඨමස්මින් ගිම්මේ තතුපමං ධම්ම වරං අදේසයි නිබානගාමින් පරමං හිතාය ඉදම්පි බුද්දේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු වරෝ අරඤ්ඤෝ වරදෝ වරහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි ඉදම්පි බුද්දේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු කීනං පුරාණං නවං නත්ති සම්භවං විරන්ත චිත්තා ආයතිකේ භවස්මින් තේකේන බීජා අවිරුල්ලි චන්දා නිබ්බන්ති දීරා යතායන් පදීපෝ ඉදම්පි සංඝේ රතනං පනිතං ඒතේන සච්චේන සුවන්ති හෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්ඛේ තථාගතම් දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවන්ති හෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්ඛේ තථාගතම් දේව මනුස්ස පූජිතං නමස්සාම සුවන්ති හෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්ඛේ තථාගතම් දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවන්ති හෝතු ඒතේන සච්ච වංජේන දුක්ඛෝපසමින්තුතේ ඒතේන සච්ච වංජේන භයෝපසමින්තුතේ ඒතේන සච්ච වජ්ජේන රෝගාඋපසමින්තුතේ සම්බේ බුද්ධා බලපත්තා පච්චේකානං ච යම් බලං අරහංතානං ච තේ දේන රක්ඛං බන්දාමි සම්බසෝ
සම්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානංච යම් බලං අරහං තානංච තේ දේන රක්ඛං බන්දාමි සම්බසෝ සම්බේ බුද්ධා බලප්පතා පච්චේකානංච යම් බලං අරහං තානංච තේ දේන රක්ඛං බන්දාමි සම්බසෝ. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි සදහැවත් පින්වතුනි. ආරාම පූජා පුණ්‍ය කර්මයේහි ආලෝකමත් භාවය වඩා වර්ධනය කරන්නට අප කෙරෙහි අනුකම්පාවෙන් අන්තර්ජාලය හරහා සම්බන්ධ වන ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ මහෝපාද්‍ය ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාධිපති පරම පූජනීය අවසරයි පහළවිටියල ජනානන්දාභිධාන නායක මහා ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ හට මෙම මහඟු පුණ්‍ය කර්මය උතුම් අනුශාසනාවකින් තෙදගන්වන ලෙස මෙසේ ආරාධනා කර සිටිමු. Most Venerable Mahasangha and all, to add more shine to this Arama Puja Punya Kamma, we respectfully invite the great preceptor and the chief prelate of Sri Kalyani Yogashrama Sanstha, Most Venerable Pahalavitiyala Janananda Mahathera, to deliver an Anusasana. ගයි ශ්‍රද්ධාවන්ත පින්නතුනි, අද ඉතාමත් වටිනා ශ්‍රේෂ්ඨ උතුම් දිනයක් වශයෙන් මංගලමය දිනයක් වශයෙන් අපි සිහිපත් කරගත යුතුයි. ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදය විසින් ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථා අනුබද්ධ ධම්මසුව අරණ්‍ය සේනාසනයක් ගොඩනංවාගෙන ඔබ සමගයේ සියලු දෙනාගේ ශ්‍රද්ධා බුද්ධිය වර්ධනය වෙමින් සීල සමාධි ප්‍රඥා කියන ගුණ ධර්මයන් දියුණු කර ගැනීම සඳහා ආරම්භ කරන මේ මධ්‍යස්ථානයේ ප්‍රධාන අනුශාසක වශයෙන් කටයුතු කරන්නේ ගොකරැල්ලේ පාසාදික ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ මේ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ ස්වාමීන් වහන්සේ නමක්. උන්වහන්සේගේ පැවිදි ජීවිතය තාම වටිනා ජීවිතයක්. සියල්ල අත්හැරදා උන්වහන්සේ බුද්ධ ශාසනයේ පැවිදි වී යෝගාශ්‍රම සංස්ථාවට සම්බන්ධ වී ධර්ම විනය හදාරා කටයුතු කරන බොහෝ දෙනාට පිහිට වෙච්ච කෙනෙක්. දැන් ඔබ හැමතෙමත් සම්බුද්ධ ශාසනය මුල් කරගෙන ගුණධම් පුරාගෙන තම තමන්ගේ සංසාර ගමන අවසන් කොට විමුක්තිය ලබා ගැනීම සඳහා අනුශාසනා කිරීමට සුදුසු ස්වාමීන් වහන්සේ නමක් තමයි ඔබ හැමගේ වාසනාවට ලැබී තිබේ. එනිසා මේ පටන් ගන්න මේ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවට අනුබද්ධ ධම්සුව අරණ්‍ය සේනාසනය සෑම කෙනෙකුටම බිමක් බවට පත් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. සම්බුද්ධ ශාසනය ලබා ගැනීම දුර්ලභයි කියන එක ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. ඒ තත්ත්වයට පත් වෙන්නට නැත්නම් බුද්ධත්වයේ ලබා ගැනීමට සකස් විය යුතු කාල සීමාව මෙපමණයි කියලා කියන්නට පුළුවන් කමක් නැහැ. අපේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ උතුම් තත්ත්වයට පත් වෙන්නට 20 සංකේය කල්පලක්ෂයක්ම පාරමී ධර්මයන් සම්පූර්ණ කරන්නට සිද්ධ වුණා. ඒ සියලුම පාරමී ධර්මයන්ගේ මත්තක ප්‍රාප්තිය තමයි ලෞතර සම්මා සම්බුද්ධත්වය. ඒ ලබාගෙන උන්වහන්සේ මහා කරුණාවෙන් තුන් ලෝක වාසී සියලු දෙනාට දිව්‍ය මනුෂ්‍ය බ්‍රහ්මාදී හැම කෙනෙකුටම තමන් වහන්සේ අවබෝධ කළ ඒ උතුම් ධර්මය දේශනා කරන්නට සිද්ධ වුණා. ඒ තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. සීල සමාධි ප්‍රඥා කියන ධර්ම තුනට යොමු වෙච්ච
ඒ කරුණු තුනෙන් පහදල දීපු ශ්වාසෝ දහසක් ධර්මස්කන්ධයක් දෙවියන් බ්‍රහ්මයන් මනුෂ්‍යයන් ඇතුළු ලෝක සත්‍යයට මහා කාරුණිකව දේශනා කොට වදා. ඒ තමයි සම්බුද්ධ ශාසනයෙන් ලැබිය යුතු උතුම්ම දේ. එහෙමනම් මේ ත්‍රි සත්‍ය ධර්මයේ එය නොදත්කම නිසා අපි සෑම කෙනෙක්ම දීර්ඝ සංසාරේ මොනතරම් දුක් විඳිනේ කළත් මේ ජීවිතයේත් අපි ඒ තරම් දුක් කරදර කම්පටොළු වලට පත් වේ තමයි අපේ ජීවිත කාලය ගත වෙන්නේ. නමුත් ධර්මයක් ශ්‍රවණය කරලා දහම් පාඨයක් දැනගෙන හිට ධර්මානුකූලව හැසිරුණු ජීවිතය තමයි වාසනාවන්ත මනුෂ්‍ය ජීවිතය කියලා කියන්නේ. එවැනි අවස්ථාවක් ඔබ හැමටත් උදා වී තියෙනවා සම්බුද්ධ ශාසනය. මේ ධර්ම මාර්ගයේ අනුව කටයුතු කරන්නා වූ ගිහි පැවිදි පිරිස් ලෝකයේ සෑම රටකම වාගේ සිටින අපේ රටෙන් ලබා දිය යුතු උතුම්ම වස්තුවක් තමයි මේ පරිත්‍යාගයක් තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ නෛර්යානික ධර්ම ශ්‍රී ලංකාවෙන් ලැබිය යුතු උතුම්ම දෙයක් තමයි. රත්නත්‍රය පිහිට කරගෙන පුනරුවන් සරණ ගිය බුද්ධ ධම්ම සංඝ කියන රත්නත්‍රයේ ආශිර්වාදය ලබාගෙන ඒ ධර්ම මාර්ගය අනුගමනය කරන අපි කාටත් පුළුවන්කම ලැබෙන්නට ඕන. අපි බලාපොරොත්තු වෙන සැනසෙල්ල නැත්නම් සතුට සන්තෝෂ බාහිර ලෝකයෙන් ඒ ලබන්නට මොනතරම් උත්සාහයක් අපි මේ සංසාරයේ ගත්තද නමුත් කවදාකවත් නියම සැනසෙල්ලක් අපට ලබා ගන්නට බැරුව ගියා. අදත් එහෙමයි. අපි අදත් උත්සාහ ගන්න බාහිර ලෝකයෙන් අපේ සැනසෙල්ල ලබා ගැනීම සඳහා කටයුතු කිරීම. අවසානයේ බලපෑම ලැබුණු සැනසෙල්ලක් නැහැ. විඳලා තියෙන දුක් ගොඩක්. ඉදිරියටත් ඒව අරගෙන ගිහිලා සංසාරයේ දුක් විඳින්නට සිද්ධ වෙන්නේ. අන්නේ නිසා ඒ ගැන හිතලා කල්පනා කරලා මේ සේනාසනය පිහිටුවාගෙන හිට ඔබ අප හැමතෙමත් සෑම දිනකටම ශ්‍රද්ධා බුද්ධිය වර්ධනය කරගෙන සංසාර වස්යෙන් තියෙන දුක් අවසන් කොට ලබන උතුම් අමා නිවන සැනසීමට හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ ලැබිච්ච උතුම් අවස්ථාව කල්යාණ මිත්‍ර සම්පත්තියක් ලැබී තිබෙනවා. බොකරල්ලේ පාසාදික ස්වාමීන් වහන්සේ මුල් වෙලා උන්වහන්සේගේ අවවාද අනුශාසනා ඇතුව මේ හැම කෙනෙක්ම මේ පින්බිම සකස් කරගෙන හිට ශ්‍රද්ධා බුද්ධ සම්පන්න සෑම කෙනෙකුටම පින්කම් කරගැනීමේ අවස්ථාව උදා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ කටයුතු සම්පූර්ණ කර ගැනීමට අපේ පාසාදික ස්වාමීන් වහන්සේට ආයුරාරෝග්‍ය සම්පත්තිය වඩා වර්ධනය වේවා, දීර්ඝායුෂ ලැබේවා, නිවැරදි පිළිවෙත අනුගමනය කරමින් තමන් වහන්සේගේ සංසාර විමුක්තිය සාදා ගන්න අතර කරුණා මෛත්‍රී පෙරදරි කරගෙන සෑම දිනකට අනුශාසනා කරමින් ඒ හැම දිනත් යාමකට ගැනීමේ ශක්තිය, බලය, ධෛර්යය, වීරිය, ශ්‍රද්ධාදී ගුණ ධර්මයන් දියුණු කර ගැනීමේ වාසනාව උදා වේවා. රත්නත්‍රය ආශිර්වාදයෙන් සියලු දිව්‍ය රාජයාගේ රැකවරණ මේ හැම කෙනෙකුටම ඒ කරුණ සම්පූර්ණ කරගෙන ජාති ජරා ව්‍යාධි මරණ වලින් නිදහස් දී ලබන උතුම් අමා නිවනින් සැනසීමටම හේතු වේවා, වාසනාව වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. තමට තෙරුවන් සරණයි. ගෞරවනීය මහා ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ හට চিරාත් කාලයක් සසුන බබළුවමින් කටයුතු කිරීමට අපගේ নমස්කාර පූර්වක ආශිර්වාදය මේ අවස්ථාවේදී පිරිනමනවා. මීළඟට අප කෙරෙහි මහත් අනුකම්පාවෙන් දහම් අවවාදයන් ලබා දෙමින් මෙම මාහැඟි පුණ්‍ය කර්මය වෙනුවෙන් අන්තර්ජාලය ඔස්සේ සම්බන්ධ වන මීරිගම මිනිඔළුවේ විද්‍යාවාස පිරිවෙනෙහි විහාරාධිපති ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ උත්තරීතර අනුනායක දුරන්දර සිරි සරණංකරෝපසේන වංශාලංකාර ශාසන ශෝභන ධර්මකීර්ති ශ්‍රී සරණංකර ත්‍රිපිටක විශාරද ශාස්ත්‍රපති අග්ගමහා පණ්ඩිත අවසරයි අතිපූජ්‍ය මකුලෑවේ විමල නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේටයි අපගේ මේ ගෞරවාන්විත ආරාධනය. Next, we respectfully invite the Deputy Prelate of Sri Lanka Ramanya Nikaya, Most Venerable
Makulave Vimala Naik Mahathera for another Anushasana. සියලු දෙනාටම තෙරුවන් සරණයි. මේ අවස්ථාවේදී අපි බලාපොරොත්තු වෙන්නේ පූජ්‍ය බොකරැල්ලේ ආසාදික ස්වාමීන් වහන්සේගේ අනුශාසනා පරිදි ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදයේ මෙහෙයවීම ඒ අයගේ දායකත්වයේ ඇතුව මේ අවුරුද්දේ මේ 2020 නොවැම්බර් 11 වෙනිදා ආරම්භ කිරීමට යෝජනා කරගෙන සකස් කරගෙන තිබෙන ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ කල්යාණී යෝගාශ්‍රම සංස්ථානුබද්ධ ධම්සුව ආරණ්‍ය සේනාසනය පිළිබඳව අපේ සන්තෝෂය සතුට ප්‍රකාශ කිරීමටයි. මේ අපේ ගොකරැල්ලේ පාසාදික ස්වාමීන් වහන්සේගේ අනුශාසනා ලබාගෙන ඒ ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදයේ කරනු ලබන්නේ ඉතාම වැදගත් උත්කෘෂ්ඨ බුදුදහම ලෝක ව්‍යාප්ත කිරීම සඳහා කරනු ලබන ඉතාම අනුග්‍රහයක් හැටියට මේ වෙලාවේදී සැලකන්නට පුළුවන්. අපි බොහොම සන්තෝෂයටපත් වෙනවා ගොකරැල්ලේ පාසාදික ස්වාමීන් වහන්සේ වැනි ධර්ම විනයානුගත ශික්ෂණයක් ලබාගෙන අනුන්ට ධර්මයේ කියා දීමට තරම් ශක්තියක් ඇති ස්වාමීන් වහන්සේ නමක් මූලිකත්වයේ සබාගෙන ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේම අනුබද්ධ ආයතනයක් හැටියට සැලකනු ලබන කල්යාණී යෝගාශ්‍රම සංස්ථාව සම්බන්ධ කරගෙන මේ ධම්සුව නමින් ආරණ්‍ය සේනාසනයක් ආරම්භ කරලා ඕස්ට්‍රේලියාවේ සිටින අපේ ශ්‍රී ලංකා බෞද්ධයන්ට පමණක් නෙමෙයි ඒ ඕස්ට්‍රේලියානු ජාත්‍යන්ට වෙනත් කාට හෝ කැමැති අයට ඇවිල්ලා භාවනා කිරීමට තමන්ගේ ධර්මඥානය දියුණු කර ගැනීමට තමන්ගේ ආධ්‍යාත්මික ශක්තිය වඩා වර්ධනය කර ගැනීමට ඒ විදිහේ ආයතනයක් ආරම්භ කිරීම පිළිබඳව බොහොම සන්තෝෂයටපත් වෙනවා. අපේ පාසාදික හාමුදුරුවෝ කලක සිට අපි ඉතා හොඳින් දන්නවා. උන්වහන්සේ යම් කිසි කාර්යයක් ආරම්භ කරපුවාම ඒ කාර්ය බොහොම ඕනෑකමකින් උත්හාන වීර්යයෙන් යුතුව සැලකිල්ලෙන් කරන්න පුළුවන් සංවිධාන ශක්තියක් ඇති ස්වාමීන් වහන්සේ නමක්. උන්වහන්සේ කීප වරක්ම අපට මැලේසියාවේදී මුණ ගැහුණා. ඒ මැලේසියානු බෞද්ධයන්ට බොහොම ලොකු අනුග්‍රහයක් උන්වහන්සේගෙන් සිද්ධ වෙනවා. මැලේසියාවේ සිදු කරගෙන යනු ලබන මේ මැලේසියානු ජාතික ධම්මසිරි හාමුදුරුවෝ වැනි ස්වාමීන් වහන්සේලාට වරින් වර උන්වහන්සේ වැඩම කරලා ඒ අනුග්‍රහ දක්වන ආකාරය කීප වරක්ම අපි වැඩි අවස්ථාවලදී දකින්න ලැබුණා. ඒ වගේම උන්වහන්සේ යුරෝපීය රටවල් වලට වැඩම කරලා එංගලන්තයේ වැනි රටවල් වල ඒ තමන්ගේ ධර්මස්ථානක කටයුතු වරින් වර සිදු කළා. ඉතින් ඒ අනුව කල්පනා කරනකොට මේ ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදයේ සමාජික පිරිස බලාපොරොත්තු වෙන ආකාරයට ඒ භාවනා සංසදයේ ආරම්භ ඉතු වෙන ආකාරයට මේ නොවැම්බර් 11 වෙනිදා ආරම්භ කිරීමට නියමිත ආරම්භ කිරීමට වැඩ කටයුතු සකස් කරගෙන තිබෙන මේ භාවනා මධ්‍යස්ථානයක් අපේ පාසාදික හාමුදුරුවන්ගේ අනුශාසනා පරිදි තාම හොඳින් දියුණු ආයතනයක් බවට පත් වෙනවා ඇත කියන විශ්වාසය අපේ තුළ තියෙනවා. අපි විතරම ඒ පිළිබඳව ආශිර්වාදය පුද කරමු ලබනවා. ඒ නිසා මේ වෙලාවේදී අපි කවුරුත් කල්පනා කරන්න වටින්නේ මේ බුදුදහම ව්‍යාප්ත කිරීම ඉතාම අත්‍යවශ්‍ය වියක්. තව තවත් අපේ ලෝකයේ හැමතැනම බුදුදහමේ ඇති නියම හරය පහදලා දීලා ඒ භාවනා වැනි උතුම් කර්මස්ථාන දියුණු කර ගැනීමට මඟ හෙළි කරලා දෙන එක තාම සත්පුරුෂ ක්‍රියාවක්. ලංකාවේ තේරවාදී බෞද්ධයන්ට මහා සංඝරත්නයේ ආශිර්වාදය දෙතින්ම ලැබෙනවා. ඒ නිසා වෙහෙර විහාරස්ථාන ගොඩනගෙනවා. ආරණ්‍ය සේනාසන භාවනා මධ්‍යස්ථානයේ විදියෙන් කටයුතු කරගෙන යනවා. නමුත් ලෝකයේ බොහෝ රටවල් වලට භික්ෂුන් වහන්සේලාගේ වැඩම කිරීම මේ වර්තමාන යුගයේ සුලභව පැවතුනත් යම් යම් ස්ථානවල කටයුතු කිරීමට දත්තපත්ත විචක්ෂණ භික්ෂුන් වහන්සේලාගේ අඩුව තිබෙනවා. ඇතැම් අවස්ථාවලදී පේනවා දැන උගත් භික්ෂුන් වහන්සේලා ඉන්නවා. නමුත් උන්වහන්සේලාගේ යම් යම් ආකල්ප සම්පත්තීන් සමහර අයගේ අපහැදීමට හේතු වෙන අවස්ථාවල් තිබෙනවා. සමහර අවස්ථාවලදී බොහොම ආකල්ප සම්පත්තියෙන් යුක්ත වුණත්
ඒ ධර්මයේ නිසි ලෙස කියා දීමට ශක්ති සම්පන්න විසුණු වහන්සේලාගේ අඩුවක් තිබෙනවා. ඉතින් ඒ අතින් කල්පනා කරලා බලනකොට අපේ පාසාදික ස්වාමීන් වහන්සේ ආකල්ප සංකප්තියෙන් පෝෂිතව ධර්මාඥානයෙන් යුක්තව ඒ කාර්ය නියම විදිහට කරන්න පුළුවන් ආකාරයෙන් උන්වහන්සේගේ ජීවිතය අතක් වෙලා තිබෙනවා. ඊට හේතුව තමයි කුඩා කාලේ ඉඳලම පැවිදි වෙච්ච මුල් යුගයේ ඉඳලම උන්වහන්සේට යහපත් ගුරුවරුන්ගේ ආශ්‍රය ලැබුණා. හොඳ ප්‍රිය මනාප ඒ වගේම බුදුදහම පිළිබඳව යමක් කියලා දෙන්න පුළුවන් සම්පන්නව වැඩ සිටි මහා කම්මඨානාචාර්ය නාවුනේ ආර්ය ධම්ම මහා ස්වාමීන් වහන්සේ වැනි ශ්‍රේෂ්ඨ උතුමන්ගේ ආශ්‍රය ලැබීම පාදාතික ස්වාමීන් වහන්සේගේ ජීවිතය සකස් වීමට ලොකු අනුබලයක් පිටක් වුණයි කියන එකයි අපේ විශ්වාසය. එනිසා ඒ නාවුනේ ආර්ය ධම්ම මහා ස්වාමීන් වහන්සේලා ආකල්ප සම්පත්තියෙන් යුක්තව ධර්මඥානයෙන් යුක්තව තමන්ගේ ශිෂ්‍යයන් මොවමින් ඒ උන්වහන්සේලා ගිය මඟ යෑමට අවවාද අනුශාසනා කරමින් ඒ කරන ලද උදාර සේවය අපේ පාසාදික හාමුදුරුවන්ගේ ජීවිතයේ තුලින් අත්විඳ ලැබෙනවා. ඒ නිසා උන්වහන්සේ වැනි ස්වාමීන් වහන්සේ නමක් අනුශාසකත්වයේ සබාගෙන මේ ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදයට මේ කාර්ය ආරම්භ කරන්න ලැබීම ඒ පින්නතුන්ගේ ආග්‍යයක් හැටියට සලකන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි මීට වඩා දිගට කරුණු කාරණා ප්‍රකාශ කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ අද නොවැම්බර් 11 වෙනිදා ආරම්භ කරන මේ බෞද්ධ භාවනා සංසදය ඉතාම හොඳින් දියුණුවට පත් වෙලා ආකල්ප සම්පත්තියෙන් වර්ධනය කරගෙන තමන්ගේ භාවනා ඥානය වඩා වර්ධනය කරගෙන අපේ ශ්‍රී ලංකාවෙන් ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා ඉන්න අපේ බෞද්ධ ජනතාවට ඒ තුලින් යම් කිසි ශක්තියක් උපදවා ගැනීමට තමන්ගේ ධර්මඥානය දියුණු කර ගැනීමට භාවනා ඥානය දියුණු කර ගැනීමට ශක්තිය ලැබේවා කියලා විශේෂයෙන් ආශිර්වාද කරනවා. ඒ වගේම ඒ රට වාසී වෙනත් විවිධ රටවල් වලින් පැමිණිලා භාවනා කිරීමට බලාපොරොත්තු වෙන ධර්මකාමී පින්තුන්ට තමන්ගේ භාවනා ඥානය දියුණු කරගන්නට මේ ආයතනය මහත් වූ ආධාරයක් පිටුවහලක් බවට පත් වේවා කියලා ආශිර්වාද කරනවා. ඉතින් ආශිර්වාද කරමින් ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදයේ පින්තුන්ට අපි විශේෂයෙන්ම අනුශාසනා කරන්නේ යමක් ආරම්භ කිරීම ලෙහෙසි පහසුයි. නමුත් ඒ ආරම්භ කරන ආයතනය ඒ ස්ථානය දියුණු පවුණු කරගෙන ඉදිරියට පවත්වාගෙන යන්නට අපහසුයි. ඒ නිසා අපි බෞද්ධ පිරිස බොහොම කල්පනා කරන්න ඕනේ. අපි මේ ආයතනය ආරම්භ කරනවා වගේම සමගි සම්පන්නව පොඩි සුළු දේවල් වලට ભેද හදා ගන්න නැතුව කවුරුත් එකවන්න සමගියෙන් සමාදානයෙන් යුතුව මේ ලැබිච්ච අපට අවස්ථාව මහඟු අවස්ථාවක් ජීවිතේ වටිනාම අවස්ථාවක් කියලා කල්පනා කරලා විශේෂයෙන් අපේ ශ්‍රී ලංකාවෙන් ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා පදිංචි වෙලා ඉන්න ඒ ශ්‍රී ලංකා බෞද්ධ පිරිස එකට එක්තාසු වෙලා සමගි සම්පන්නව ආසාදික ස්වාමීන් වහන්සේගේ අනුශාසනා ලබාගෙන ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ ස්වාමීන් වහන්සේලාගේ අනුශාසනා ශ්‍රී ලංකා රාමණී මහා නිකායේ අතිපූජ්‍ය මහානායක මහණියන් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නයේ ඒ වගේම සියලුම මහා සංඝයාගේ අනුශාසනා ලබාගෙන මේ ආයතනය අපි හොඳින් දියුණු කරලා හැම දිනාටම ප්‍රයෝජනවත් ආයතනයක් බවට පත් කරනවා කියන පිටුවිල්ලත් අද මේ ආයතනය ආරම්භ කරන වෙලාවේදී හැම දිනාම සිතට ගන්නා හැටියටත් අපි කරුණාවෙන් යුතුව මතක් කරමින් මේ ආයතනය ආරම්භ කිරීමට ක්‍රියා කරනු ලබන පූජ්‍ය ගොකරැල්ලේ පාසාදික ස්වාමීන් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නයට දායකා පින්වත් හැම දෙනාටම මේ කරනු ලබන උදාර ශාසනික මහා සංග්‍රහය තුළින් සම්බුද්ධ ශාසනයේ දියුණුවට තවත් වැඩසටහන් ගැනීමට ශක්තිය ලැබේවා. ඔබ හැම දෙනාගේම ජීවිත ධර්මයෙන් ආලෝකමත් බවට පත් වේවා. මේ තුළින් පින්දහම් කරගෙන පාරමී ගුණධර්ම සම්පූර්ණ කරගෙන අපි බෞද්ධයන් හැටියට බලාපොරොත්තු වෙන පරම රමණීය අතිඋතුම් අමා මහ නිවනින් සැනසීමටම අප මේ කරනු ලබන උදාර ශ්‍රේෂ්ඨ මහ පින්කම් හේතු වාසනා වේවා කියලා කවුරුත් ප්‍රාර්ථනා කරගන්නට හැම දිනාටම
පෙරුවන් තරම් පිළිගැනීම. මීළඟට අපගේ ගෞරවනීය ආරාධනය උතුරුපහුව ඓතිහාසික රජමහා විහාරය සහ ගොඩදියගල මහා විහාරය යන උභය මහා විහාරාධිපති සද්ධර්ම වාගීශ්වරාචාර්ය ශාසන කීර්ති ශ්‍රී පණ්ඩිත හිරියාල හත්පත්තුවේ ප්‍රධාන සංඝනායක අතිගෞරවාර්හ අවසරයි පූජ්‍යපාද මානපහ ආනන්ද නාහිමියන් වෙතටයි. We respectfully invite Most Venerable Manapaha Ananda Mahathera to address this occasion. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස අභිනවයෙන් ආරම්භ කරනු ලබන මෙල්බන් නුවර ධම්මසුව ආරණ්‍ය සේනාසනාධිපති ගොකරැල්ලේ පාසාදික ආයුෂ්මතුන් වහන්සේ ඇතුළු සැමට තෙරුවන් සරණ වේවා කියා ප්‍රථමයෙන් ප්‍රාර්ථනා කරනවා. ඉන්දියන් සාගරයේ මුතු ඇටයක් බවට ප්‍රචලිත වර්ග සැතපුම් 25332ක් පමණ වුණ ශ්‍රී ලංකාවේ ලෞතර බුදුරජාණන් වහන්සේගේ සදහාතුක ධාතුන් වහන්සේලා වැඩ හිඳින විනයදර භික්ෂුන් වහන්සේලා වැඩ වාසය කරන බෞද්ධ සදහැවතුන්ගේ සිව්පසේ ලැබෙන ශ්‍රී ලංකා දීපේ වයිඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ජන්මලාභයට පත්ව සිටින ත්‍රිපිටකාචාර්ය ධර්මාචාර්ය ශාස්ත්‍රපති පාතාදික ආයුෂ්මතුන් වහන්සේ පිළිබඳව මේ අවස්ථාවේදී මම අතිශයින් සන්තෝෂභාවයට පත්. උන්වහන්සේ ජන්මලාභයට පත් ගෝකරැල්ලේ ග්‍රාමවරයේ පිහිටි දෙවන පෑතිස්ස රාජ්‍ය සමය ආරම්භ වූ ඓතිහාසික උතුරුපව් රජමහා විහාරස්ථානයේ වැඩවසන නායක ස්වාමීන් වහන්සේගේ ඥාත් සම්බන්ධතාවය මත දෙමව්පියන්ගෙන් උරුම කරගත් ආගමික පරිසරයක් තුළින් විහාරස්ථානයේ ඇති දහම් තක්ෂලාවෙන් මූලික කටයුතු ආරම්භ කර උසස් අධ්‍යාපනය හදාරා පෙර පින් සහ කුසල් නිසාම ප්‍රවෘජා භූමියට පත්ව වැඩ සිටින ගෞරවනීය පාසාදික ස්වාමීන් වහන්සේට මාගේ ගෞරව ස්තුතිය පුද කර සිටිනවා. පාසාදික හිමිපාණන් වහන්සේ ශ්‍රී ලංකාව තුළ ජීවත් වෙන බෞද්ධ වැඩිහිටි බාල සමගේ ප්‍රසාදය ඉතා කෙටි කාලයකින් හිමි කරගෙන විචිත්‍ර ධර්ම දේශනා පැවැත්වීම නිසාම අතිදක්ෂ සංඝ යතිවරයාණන් වහන්සේ කෙනෙක් බවට පත්වීම තාමත්ම ආඩම්බරයට කාර්යයක් බවට පත් වෙලා තිබෙනවා. මේ නිසාම උන්වහන්සේ ශ්‍රී ලංකාව තුළ පමණක් නොවේ ඉන්දියාව, බුරුමය, සියමය, තායිලන්තය වැනි දේශ දේශාන්තරවල ධර්ම දේශනා කරමින් විනය ගරුක සමාජයක් ඇති කිරීමට ගන්න උත්සාහයට ගෞරව හිමි වේ යුතුයි. ඒ සඳහා ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර පිහිටවනු ලබන ධම්මසුව ආරණ්‍ය සේනාසනය අතිශයින් වැදගත්. අවසාන වශයෙන් මා ප්‍රාර්ථනා කරන්නට කැමති වෙනවා මෙම ධම්සුව ආරණ්‍ය සේනාසනය තුළින් රටවැසි බෞද්ධ ජනතාවට සෙතක් සැලසේවා, අශාන්තියක් උදා වේවා, නිවන නැමැති සේම භූමිය කරා ගමන් කරන්නට ඔබ වහන්සේ ඇතුළු මේ තත්කාරය තුළ නිරතව කටයුතු කරන සැමට තෙරුවන්ගේ සරණ
දෙවි රැකවරණය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සැමට දේවා සර්. දැන් අපගේ ගෞරවාන්විත ආරාධනය ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ මහා ලේකකාධිකාරී දුරන්දර ගල්දුව ආරණ්‍ය සේනාසනාධිපති ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විශාරද අවසරයි අතිපූජ්‍ය කහගොල්ලේ සෝමවංශ මහා තෙරුන් වහන්සේ වෙතටයි. With most respect, we kindly invite the Chief Secretary of Sri Kalyani Yogashrama Sanstha, Most Venerable Kahagolle Somavansa Mahathera, to deliver a Dhamma talk. තෙරුවන් සරණයි කාරුණික සදහැවත් පින්වත්නි. අද මේ අනුශාසනාව සුවිශේෂී අනුශාසනාව. විහාර පූජා පිළිබඳව කෙරෙන අනුශාසනාව. ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදය මගින් ආරණ්‍ය සේනාසනයක් විහිටුවන්නට යෙදුණා ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවට අනුබද්ධිත ධම්සුව ආරණ්‍ය සේනාසනයයි එහි නාමය. බොහොම හොඳ නමක් සම්මත කරගෙන තියෙනවා. ධම්සුව දහමෙන් සුවපත් වීම. කායික සුවය, මානසික සුවය, නිර්වාණ සුවය කියන අදහස තමයි ඒ වචනෙන් ප්‍රකාශිත වන්නේ. 2020 නොවැම්බර් 11 වෙනි පදාදා දින මේ බෞද්ධ භාවනා සංසදය මගින් පිහිටවන්නට යෙදෙන ධම්සුව ආරණ්‍ය සේනාසනය විවෘත කිරීමේ කටයුතු ආරම්භ කිරීමේ කටයුතු සිද්ධ කෙරෙනවා. බෞද්ධ ජනතාවටත් අබෞද්ධ ජනතාවටත් සුවිශේෂී තැන. හිතට ගතට සෝයක් ලබා දෙන තැන. ධර්ම විනය පිළිබඳව භාවනා පිළිබඳව හොඳ අසල දැනුමක් මෙතනින් ලබා දීමට කටයුතු කරන පූජ්‍යපාද කොකරැල්ලේ පාසාදික ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ සිල්වත් ගුණවත් නැනවත් භික්ෂූන් වහන්සේ නම. හොඳ ඉවසීමකින් කරුණාවකින් මෛත්‍රියකින් වැඩ කරන කෙනෙක්. යෝගාශ්‍රම සංස්ථාව යටතේ මහනුප සම්පදාව ලබාගත් ඉතාමත්ම හොඳ භික්ෂූන් වහන්සේ නම. එවැනි භික්ෂූන් වහන්සේ නමක් මේ ධම්සුව ආරණ්‍ය සේනාසනාධිපති ධුරයට පත් කරගෙන ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදයේ අනුශාසකයන් වහන්සේ හැටියට පත් කරගෙන කටයුතු කරන්න ලැබීම ගැන සන්තෝෂ වෙනවා. ඉදිරි කාලේ සමත විදසම භාවනා ක්‍රම, ධර්ම දේශනා, ධර්ම සාකච්ඡා වැඩසටහන් බොහොම හොඳට දියත් කරන්නට ඕන. ලෞකික සම්පත් පිණිස නොව ලෝකෝත්තර සම්පත් පිණිසයි මේ වැඩ කටයුතු සිද්ධ කරන්නට ඕන. ධන දාන්නේ හම්බ කිරීම පිණිස නොව ආර්ය ධනස්කන්ධය හම්බ කිරීම පිණිසයි මේ ආරණ්‍ය සේනාසනය පිහිටවන්නට යෙදුනේ. ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකායේ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවට අනුබද්ධිතව ධම්සුව ආරණ්‍ය සේනාසනයේ නමින් මේ ආරණ්‍ය සේනාසනයේ නම්වත් කරලා අද ආරම්භ කරන්නට යෙදුණා. ආරණ්‍ය සේනාසනයක් විහාරස්ථානයක් හදලා බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රයට පූජා කර ගැනීම නිවන් දකිනා ජාති දක්වාම කරදර කම්කටොළු බාධක නැති මනරම් ජීවිත පෙළක් ලබාගෙන සතර අපා දුකින් නිදහස් වෙලා සුඛිත මුදිත ජීවිත පෙළක් ලබාගෙන ඉක්මන් භවයකදී නිවන් පසක් කරන්නට පුළුවන්කම තියෙනවා. මේ ශාසනයේ වැඩ සිටිය ජෝතිය මහරහතන් වහන්සේ විපස්සී බුදුරජාණන් වහන්සේට විහාරාරාමයක් සදලා බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රය විසේ පූජා කරගත් පින මහා කල්ප 91ක් එතුමාට සැප විපාක දුන්නා. අපායකට ගියන දුගී මගී අසරණ උනේන සාගින වේදනාවකට පත් උනේන අසරණ අනාථ උනේන මනුලවත් දෙව්ලොවත් බඹලොවත් ඉපදෙලා කල්ප 91ක් පුරාම සුඛිත මුදිත ජීවිත පෙළක් ගත කරලා මේ ශාසනයේ පැවිදි වී මහරහත් භාවයෙන් නිවනටපත් වුණා.
මහා පුණ්‍යවතෙක් හැටියට උපදින භවයක් පාසා නිදන් වස්තු ලැබුණා. අවසාන ජීවිතයේ රහත් වෙන ආත්ම භාවයේ උපදිනකොට ප්‍රදේශෙම රන්රුවන් දිලිසෙන්න පටන් ගත්තා. ඊළඟට තරුණ වයසේදී වටිනා මාලිගාවක් ලැබුණා. සියලු සම්පත් ලැබුණා. ඒ සියල්ල අතහැර ගිහිලා මහාන වී නිවනටපත් වුණා. එහෙමනම් ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදයේ මගින් තම ධනෙ වැය කරලා ශක්තිය වැය කරලා ආරම්භ කරන්නට යෙදෙන ධම්සුවාරණ්‍ය සේනාසනය තමන්ටම සිදු කරගන්න මහා නිධානයක්. අනුන්ට තමයි මේ වැඩ කරන්නේ. නමුත් මෙහි ප්‍රතිවිපාක ලැබෙන්නේ තමන්ට. ධනය කාලයේ ශ්‍රමය වැය කළා ආයතනයේ පිහිටෙවුවා. ඒ හැමෝටම අත විශාල පිනක් ලැබෙන්නේ. ඒවා ගැන කල්පනා කර සතුටු වෙන්න ඕන. නිවන් සුව පතා සෑම පින්කමක්ම කරගන්නට ඕන. පූජ්‍ය ගොකරැල්ලේ පාසාදිග ස්වාමීන් වහන්සේ සතුටු වෙන්න ඕන. ලංකාවේ සිටින යොදුන් ගානක් ඈත තමයි. නමුත් ලංකා බුදුදහම ඒ පළාතෙත් ප්‍රචලිත කරන්න ඕන. අපේ දායක පිරිසටත් ඒ රටවාසීන්ටත් මේ නිර්මල ධර්මය සරල භාෂාවෙන් ප්‍රකාශ කළ දේශනා කරලා හැමෝටම යහපත සලසා දෙන්නට ඕන. එහෙමනම් තුනුරුවන් සතු අසීමිත ගුණ බලයෙන් ජයශ්‍රී මහ බෝධීන් වහන්සේගේ රුවන්වැලි මහසෑය ආනුභාවයෙන් බුද්ධ ගයාවේ ආනුභාවයෙන් අනන්ත බුදුපසේ බුදු මහරහතන් වහන්සේලාගේ ආනුභාවයෙන් අප රැස් කරගත් සියලු පින් බලයෙන් ඕස්ට්‍රේලියානු බෞද්ධ භාවනා සංසදයේ සියලු කටයුතු සඵල වේවා. ධම්සෝ ආරණ්‍ය සේනාසනේ අද පටන් සියලු කටයුතු සාර්ථක වේවා. සමත විදසුන් භාවනා ක්‍රම දියුණු වේවා. ධර්ම සාකච්ඡා ධර්ම දේශනා ක්‍රම දියුණු වේවා. බෞද්ධ ජනතාවට පින්කෙතන් බවට පත් වේවා. කොකරැල්ලේ පාසාදිග ස්වාමීන් වහන්සේටත් මෙල්බන් නුවර සහවත ගම් නගර වාසී හැමෝටම පුණ්‍ය ආයතනයක් බවට පත් වේවා. ආමිෂ ප්‍රතිපත්ති පූජාවන් දියුණු කරලා ගරු කොකරැල්ලේ පාසාදිග ස්වාමීන් වහන්සේ ඇතුළු බෞද්ධ භාවනා සංසදයේ නිලධාරි මණ්ඩලය ඇතුළු සමාජිකාවන්ටත් දානමාන උපස්ථාන කරන හැමෝටමත් විහිදම් කළ සියලු දෙනාටමත් සමත විදසුන් භාවනා ක්‍රම දියුණු කරන සියලු දෙනාටත් මේ පින් බලෙන් තුනුරුවන් සරණ නිදුක් නිරෝගී සම්පත් දීර්ඝායු සම්පත් ලැබේවා. දියුණුවක් සිතක් ශාන්තියක් යහපතක් වේවා. පින්වත් ගුණවත් ධනවත් ජීවිතයක් ගත කිරීමේ වාසනාව ලැබේවා. ධර්මයේ රට පුරා ප්‍රචලිත කිරීමට සංසදයට වාසනාව ලැබේවා. පාසාදිග ස්වාමීන් වහන්සේලා ශක්තිය ලැබේවා. මෙලොව ජීවිතය සුභිත මුදිත වී සසර වසලතුරු ජෝතිය මහරහතන් වහන්සේට මෙන් පින්වත් ගුණවත් ධනවත් ජීවිතයක් ලබාගෙන පාරමී ගුණ දියුණු කරලා හැමෝටම මේ පින්කම අමා මහ නිවන් සම්පත් පිණිසම හේතු වේවා වාසනාව වේවා කියලා කවුරු සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. අපවත් වේවදන අතිපූජනීය කඩවැල්ලු ශ්‍රී දිනවංශ මහානායක ස්වාමීන් වහන්සේ අතිපූජ්‍ය මාතෘ ශ්‍රී ඥානාරාම මහා ස්වාමීන් වහන්සේ අතිපූජ්‍ය නාවින අරියදම් අනුනායක ස්වාමීන් වහන්සේ වැනි මහා උතුමන්ටත් මේ පින් අයිති වෙලා උන්වහන්සේලාට බුදු බවත් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. දෙවියෝද මේ පින් ලබාගෙන මේ ආයතනයට සංසදයට භික්ෂුන් වහන්සේලාට දෙව්රකවරණයක් ලබා දෙත්වා. දෙවියන්ට නිවන් සුවත් වේවා. මේ වේදන් කළ හැමෝගෙම පරලෝකීය ඥාතීන්ට ලොවේ ලෝතුරා සුවත් වේවා. ලංකාවේ ලෝකෙත් පැතිරීගෙන යන මේ වෛරසය සම්පූර්ණයෙන් තුරන් වෙලා රටට ලෝකෙට වාසනාව සැලසේවා. වෛරසය ලෝකෙම තුරන් වේවා. ලංකාවාසී ලෝකවාසී ජනතාවටත් ඕස්ට්‍රේලියානු ජනතාවටත් සිතක් ශාන්තියක් යහපතක් වේවා කියලා අපි කරුණාවෙන් මෛත්‍රියෙන් ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. හැමෝටම තෙරුවන් සරණයි. මීළඟට අපි ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරන්නේ නා උයන ආරණ්‍ය සේනාසන අධිපති මහා කම්මට්ටානාචාර්ය අවසරයි පූජ්‍යපාද අඟුල්ගමුවේ අරියනන්ද මහතෙරුන් වහන්සේටයි. Now we kindly invite Venerable Angulgamue Ariyananda Mahathera, Chief Advisor of Now Forest Monastery, for the next speech. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි
ශ්‍රද්ධා බුද්ධ සම්පන්න සත්පුරුෂ කාරුණික පින්වත්නි, මේ පින්වත් සෑම දෙනාම මේ ස්වාමීන් වහන්සේලා පෙරටු කරගෙන සම්මා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඊටාම් වටිනා පුණ්‍ය කර්මයක් සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ. භාවනා මධ්‍යස්ථානයක් ආරම්භ කරන්න. පින්වතුනි, සම්මා සම්බුද්ධ ශාසනයේ පැවැත්මීම පිණිස ස්වාමීන් වහන්සේලා අපිට අවශ්‍යයි. ඒ වගේම භාවනා මධ්‍යස්ථානයන් අවශ්‍යයි. ඒ වගේම දායක පින්වතුන් අවශ්‍යයි. දැන් මේ සියල්ල පරිපූර්ණයි. මේ පින්වතුන් ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාව යටතේ ධම්සුව භාවනා මධ්‍යස්ථානයේ නමින් භාවනා මධ්‍යස්ථානයක් අද දවසේ 2020 නොවැම්බර් මාස 11 වෙනි දවසේ ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. පින්වතුනි, අපේ ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාව ගැන වචනයක් කියනවා නම්, මේ යෝගාශ්‍රම සංස්ථාව ආරම්භ කළේ අතිපූජනීය රාජකීය පඬිත කඩවැද්දුව ශ්‍රී ජිනවංශ මහා ස්වාමීන් වහන්සේ මීට අවුරුදු 70කට පෙර ආතුව වර්ෂ 1951 ජූනි මාසයේ 18 වෙනිදා තමයි ආරම්භ කරන්නට යෙදුනේ. ඊට පෙර ආතුවත් අපේ මේ ජිනවංශ මහා ස්වාමීන් වහන්සේ බොහෝම සිල්වන්තව වාසය කරපු සම්මා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් තමන් අභිවෘද්ධි කර කටයුතු ගැන හිතමින් වාසය කරපු හොඳ උගත් පඬිත ස්වාමීන් වහන්සේ නමක්. තමන්ට විශාල වගකීම් ප්‍රමාණයක් පැවරලා තිබුණා. ඒ තමන්ට පැවරලා තිබුණා වූ වගකීම් සියල්ල ඉෂ්ට කරමින් වාසය කළා. ඒ කාලයේ පින්වතුනි 2500 සම්බුද්ධ ජයන්තිය පැමිණියා. මේ කාලයේදී කල්පනා කරනවා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් මීට වඩා හොඳ මෙහෙවරක් මං කරන්න ඕනේ. දැනට සම්බුද්ධ ශාසනයේ පැවැත්මක් තියෙනවා. නමුත් ඊටත් වඩා වටිනා දෙයක් මං කරන්න ඕනේ. මොකද්ද කරන්න ඕනේ? මම පළමුවෙන් වනගත වෙන්නට ඕනේ. ඊළඟට වනගත ස්වාමීන් වහන්සේලා ප්‍රමාණයක් හොඳට සීලාදී ගුණ දහම් පුරන්න පුළුවන්, භාවනාව ගැන කියා දෙන්න පුළුවන් හොඳ සංඝ පිරිසක් ඇති කරන්නට ඕනේ. මෙහෙම කල්පනාවක් ඇති වෙලා තමයි ස්වාමීන් වහන්සේ වනගත වෙන්න තීන්දුව කළේ. පින්වතුනි, ඉන් අනතුරුව ස්වාමීන් වහන්සේට උපකාර කළ මාතර ශ්‍රී ඥානාරාම මහා ස්වාමීන් වහන්සේ මේ දෙදෙනාගේම සහයෝගයෙන් යුක්තව පළමුවෙන්ම ස්වාමීන් වහන්සේලා 12 නමක් මහාන කරවලා ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාව පිහිටුවේ 1951 ජූනි මාසයේ 18 වෙනිදා. ඉන් අනතුරුව ස්වාමීන් වහන්සේලා ක්‍රමක්‍රමයෙන් වැඩි වීමටපත් වුණා. අද දක්වා වෙනකොට පින්වතුනි සාකා සංවිධාන සිය ගණනාවක් ලංකාවේ නෙමෙයි ලෝකේ පුරා පවතිනවා පමණක් නෙමෙයි. ස්වාමීන් වහන්සේලා දහසකට වැඩි ප්‍රමාණයක් ලෝකේ පුරා දහම් සේවයේ වාසය කරන තත්වයකට පත් කළේ මේ රාජකීය පඬිත කඩවැද්දුවේ ශ්‍රී ජිනවංශ මහා ස්වාමීන් වහන්සේගේ සිතුවිල්ලයි. මේ ස්වාමීන් වහන්සේ බොහොම දූරදර්ශී කෙනෙක්. ශාරීරික වශයෙන් ගත්තොත් පින්වතුනි තාම සිහින් කෙට්ටු ශරීරයක් තියෙන කෙනෙක්. නමුත් දහම් ශක්තිය බැලුවොත් පින්වතුනි අහස උසට දහම් ශක්තියක් තියෙන අති විශාල දහම් ශක්තියක් තියෙන කෙනෙක්. හිතා ගන්න අමාරු ඒ තරමට විශාල දහම් ශක්තියක්. ස්වාමීන් වහන්සේගේ ධර්මයේ ශක්තිය පෙන්වුම් කරන්න හොඳ අවස්ථාවක් තමයි උන්වහන්සේගේ අපවත් වීම. වසර ගණනාවක් සම්බුද්ධ ශාසනය වෙනුවෙන් අති විශාල මෙහෙවරක් සිද්ධ කරලා උන්වහන්සේ අපවත් වෙන්න තීන්දුව කරලා තිබුණේ, තීරණය වෙලා තිබුණේ වර්ෂ 2003. පින්වතුනි, උන්වහන්සේගේ අපවත් වීම සිද්ධ වුණේ 2003 අවුරුද්දේ ජූලි මාසයේ 13 වෙනිදා. ඊට දවස් 2කට පෙර ආතුව ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලා වන්දනමාන කරන අවස්ථාවේදී තමන්ගේ ජීවිත කතාව කියන්න ආරම්භ වෙලා තියෙනවා. කුඩා කාලයේදී තමන් මේ පැවිදි වෙන්න පෙර ආතුව ගත කරපු ආකාරය, පැවිදි ජීවිතය ආරම්භ කරපු ආකාරය, අධ්‍යාපන ආදී කරපු දේවල්, ඒ වගේ තමන්ගේ ජීවිතයෙන් තුල මේ පැවිදි ජීවිතය තුල සම්බුද්ධ ශාසනයට වෙච්ච සේවාව මේ අවුරුදු 97ක් දක්වාම ජීවිත කතාව කියලා තියෙනවා පැය 2කමාරක්. මේ විදිහට පැය 2කමාරක කතාවෙන් අනතුරුව කියනවා
මගේ වයස දැන් අවුරුදු 97ක් වෙනවා. අවුරුදු 100ම වාසය කළා නම් හොඳයි. නමුත් මගේ කාලය දැන් අවසන්. මං අනිද්දා අපවත් වෙනවා. අනිද්දා අපවත් වෙනවා. මගේ දායක පින්වතුන් විශාල ප්‍රමාණයක් මේ දිව්‍ය ලෝකවල වාසය කරනවා. ඒ අය අතර පාතකඩ වලාවේ නිලමෙතුමා වාසය කරනවා තුසිස් දිව්‍ය ලෝකේ. එතුමාගේ ආරාධනාව මම පිළිගත්තා. මං අනිද්දා අපවත් වෙලා තුසිස් දිව්‍ය ලෝකයට වැඩම කරනවා ටික කාලයකට. නැවත මම මේ ටික කාලයක් එහෙ ගත කරලා සම්බුද්ධ ශාසනයට පිහිට වෙන්න මනුලොවට පැමිණෙනවා. මේ ආකාරයට මහා ගම්භීර සිංහනාදයක් වචනයක් ප්‍රකාශ කරලා හරියටම අනිද්දා කියන දවස ඇසළ පොහොය දවස 2003 අවුරුද්දේ ජූලි මාස 13 වෙනිදා ඇසළ පොහොය දවසේ ස්වාමීන් වහන්සේ කාටත් නොදැනෙන්න බොහෝම පහසුවෙන් අපවත් වී වදාලා. මෙන්න මේ වාගේ ශ්‍රේෂ්ඨ ස්වාමීන් වහන්සේ නමක්ගේ පින්වතුනේ ආරම්භක මාර්ගයක් තමයි මේ ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවයි කියලා කියන්නේ. ආරම්භක ආරණ්‍ය ප්‍රතිපදා මාර්ගයක්. ඉතින් ඒ ආරණ්‍ය ප්‍රතිපදාව උන්වහන්සේ බලාපොරොත්තු වෙච්ච දේවල් ටිකක් තිබුණා. එකක් තමයි සම්බුද්ධ ශාසනයට තමන්ගේ ජීවිතය තුළින් යම් බඳු ශක්තියක් ලබා දෙන්න. හොඳ ස්වාමීන් වහන්සේලා ඇති කරන්න. ඒ වගේම ඒ ස්වාමීන් වහන්සේලාගෙන් හොඳ දහම් සේවාවක් සිද්ධ වෙන්න. විශේෂයෙන් උන්වහන්සේ බලාපොරොත්තු වුණ භාවනාමය ජීවිතයත් එක්ක ගත කරන හොඳ සංඝ පිරිසක් ඇති කරලා ඒ සංඝ පිරිස තුළින් මේ ලෝකයට යම් බඳු දහම් සේවාවක් සිදු කරන්න මේ හැඟීම ස්වාමීන් වහන්සේගේ සිතේ තිබුණා. ඒ දේ පළගන්වන්නට අපේ අතිපූජනීය නාවවෙනි අරියදාම මහා ස්වාමීන් වහන්සේ පහළ වුණා. ස්වාමීන් වහන්සේ කඩවැද්දුවේ ජිනවංශ මහා ස්වාමීන් වහන්සේ නිතරම ප්‍රශංසා කරනවා මේ ශිෂ්‍ය නම බ්‍රහ්ම ලෝකේ ඉඳන් ආවේ මේ සම්බුද්ධ ශාසනයට පිහිට වෙන්න. මේ වාගේ වචන නිතර කියවෙනවා නාවවෙනි ස්වාමීන් වහන්සේ ගැන. ඒ වගේම තමයි කෘත්‍ය ශාසනික සේවාව ඒ වගේමයි මේ පින්වතුන් අහලා ඇති ස්වාමීන් වහන්සේගේ ධර්ම දේශනා ඒ වගේම ස්වාමීන් වහන්සේගේ භාවනා උපදේශ මේවා පිළිබඳව අහලා ඇති. ඉතින් ඊටාම දුර්ලභ ගණයේ ශ්‍රේෂ්ඨ ධර්ම දේශනා කරන්න පුළුවන් භාවනා උපදේශ ලබා දෙන්න පුළුවන්. ඒ වගේම භික්ෂුන් වහන්සේලාට හොඳ ආදාසමන්ත සම්පන්න ස්වාමීන් වහන්සේ නමක් තමයි අතිපූජනීය නාවවෙනි අරියදම් මහා ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේත් වසර ගණනාවක් මේ ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවට පුරෝගාමීව කටයුතු කරමින් යෝගාශ්‍රම සංස්ථාව වෙනුවෙන් විශාල සේවාවක් සිද්ධ කරලා මේ ඕස්ට්‍රේලියාව ආදී රටවල් බොහෝමයක දහම් සේවාව සිද්ධ කරලා අපවත් වදාලා. ඉන් අනතුරුව වර්තමාන යෝගාශ්‍රම සංස්ථාවේ ප්‍රධාන ස්වාමීන් වහන්සේ වන්නේ අපේ ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවේ මහෝපාදී ධූරය දරන මාතර ප්‍රදේශයෙන්ම පහළ වුණා වූ පහළවිටියල ජනානන්ද ලොකු ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේත් ඒ වගේම හොඳ නිවෙච්ච ඒ වගේම භාවනාමය ජීවිතයට හොඳ කැමැත්තක් තියෙන ස්වාමීන් වහන්සේ නමක්. මෙන්න මේ වගේ ස්වාමීන් වහන්සේලා පරම්පරාවකින් ආරම්භ වෙච්ච ආයතනයක් තමයි ශ්‍රී කල්යාණී යෝගාශ්‍රම සංස්ථාවයි කියලා කියන්නේ පින්වතුනි. ඉතින් මේ යෝගාශ්‍රම සංස්ථාවේ පැවිදිවීමටපත් වුණා වූ ඒ වගේම මේ ධම්සුව භාවනා මධ්‍යස්ථානය ආරම්භ කිරීම පුරෝගාමී වෙන්නා වූ ප්‍රධාන අනුශාසක දරන්නා වූ පූජ්‍ය පාසාදික ස්වාමීන් වහන්සේත් ඒ වගේම මේ ස්වාමීන් වහන්සේලාගේ සසුන් පිළිවෙලට විශාල කැපවීමක් කරන ස්වාමීන් වහන්සේ නමක්. තමන්ගේ ජීවිතයේ විශාල කැපවීමක් කරලා තමන්ට පුළුවන් තමන්ට තිබුණා වූ සියල්ල හැකියාවන් සියල්ල අත්හැර දාලා සම්බුද්ධ ශාසනයේ පැවිද්ද ලබාගෙන බොහෝ කාලයක් දහම් විනය ඒ වගේම භාවනා ක්‍රම හරියාකාරයෙන් පුහුණු වෙලා ඉන් අනතුරුව රටවල් ගණනාවක පසුගිය වසර 10කට වැඩි කාලයක් රටවල් ගණනාවක් විශාල දහම් සේවාවක් සිද්ධ කළා. මැලේසියාව, සිංගප්පූරුව, ඒ වගේම ඇමරිකාව, එංගලන්තය, ඕස්ට්‍රේලියාව ආදී රටවල් බොහෝමයක විශාල ශාසනික සේවාවක් සිදු කරපු සුවිශේෂිත වූ ස්වාමීන් වහන්සේ නමක්. ඊටාම දක්ෂයි හැම දෙයකටම ඒ ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ කරගෙන මේ පින්වතුන්ට පුළුවන්කම ලැබෙනවා මේ භවනා මධ්‍යස්ථානේ ආරම්භ කරන්න. පින්වතුනි අපේ මේ යෝගාශ්‍රම සංස්ථාව ගත්තාම බොහෝ රටවල් වල දැන් සාකා සංවිධාන පිහිටලා තියෙනවා. ඕස්ට්‍රේලියාවෙම පළමු සාකා සංවිධානයේ පිහිටුවේ පූජ්‍ය මේ වැයගඩපොළ විමල ඥාන ස්වාමීන් වහන්සේ විශාල පිරිසකට දහම් සැනසෙල්ල උදාපත් කරලා දෙනවා.
දැන් දෙවෙනි ශාඛාවක් වශයෙන් තමයි මේ පින්වත් පාසාදික ස්වාමීන් වහන්සේ විසින් මේ ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ යෝගාශ්‍රම සංස්ථාවේ ශාඛා සංවිධානයක් හැටියටම භාවනා මධ්‍යස්ථානයක් හැටියටම මේ පින්වතුන්ගේ ආරාධනාවෙන් මේ භාවනා මධ්‍යස්ථානය ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම Buddhist Meditation Association of Australia කියන මේ පදනමෙන් මේ භාවනා මධ්‍යස්ථානයේ සංවිධානය වෙනවා. ඒ වගේම ඉදිරි කාලයේදී භාවනා මධ්‍යස්ථානට අදාළ සියලු දේවල් ඉදිකිරීම ආදී දේවල් පවත්වා ගැනීමට අවශ්‍ය උපකාරක සිව්පසාදී දේවල් සංවිධානය කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ පින්වතුන්. ඉතින් මේ පින්වතුන්වත් විශාල කැපවීමක් කරලා මේ සංවිධානය පිහිටුවාගෙන මේ ස්වාමීන් වහන්සේලා මුල් කරගෙන වටිනා පුණ්‍ය කර්මයකයි මේ සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ සම්මා සම්බුද්ධ ශාසනය උදෙසා. පින්වතුන්ගේ යම් කෙනෙක් මේ භාවනාවක් දිනු කරගන්න එහෙම නැත්නම් වෙනත් කුසලයක් දිනු කරගන්න උපකාරයක් කරනවා නම් ඒ තමයි උසස්ම පුණ්‍ය කර්මය බවට පත් වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය අන් අයට බෙදා දෙන්න හෝ බුදුරජාණන් වහන්සේ පෙන්වන කරන මාර්ගය අන් අයට පෙන්වා දෙන්න හෝ යම් කෙනෙක් උදව් උපකාර කරනවා නම් ඒ ධර්ම දානය හැටියටත් ඇතුළත් වෙනවා. දැන් මේ පින්වතුන් ධර්ම දානය දෙන්නයි මේ ස්ථානය සකස් කරන්නේ. ඒ නිසා මේ පින්වතුන් වටිනා පුණ්‍ය කර්මයකුයි මේ සිද්ධ කරන්නේ අද දවසේ මේ කොරෝනා ව්‍යසනයක් ලෝකේ පැතිරීමෙන් තියෙන අවස්ථාවක මේ වාගේ පුණ්‍ය කර්මයකුත් කරන්න ඕනයි කියලා බලවත් ශ්‍රද්ධාවෙන් භක්තියකින් යුක්තවයි මේ පුණ්‍ය කර්මය සිද්ධ කරන්නේ. ඒ නිසා මේ පුණ්‍ය කර්මයන්ගේ ආනුභාව බලයෙන් මේ පින්වත් සෑම දිනාටම මේ ජීවිත වාසනාවන්ත වේවා පුනපන් භවයක් පාසා වාසනාවන්ත ජීවිත ලැබේවා. ඒ වගේම පහසුවෙන් පාරමී ගුණ දහම් පුරා ගන්නත් ඒ වගේම පහසුවෙන් සමත විපස්සනා භාවනාවන් දියුණු කර ගන්නත් පහසුවෙන් නිවන් අවබෝධ කර ගන්නටත් මේ සෑම දිනාටම මේ භාවනා මධ්‍යස්ථානයේ වෙනුවෙන් කටයුතු කරන සියලුම උපකාරක කටයුතු නැත්නම් පුණ්‍ය කටයුතු හේතුපුණ්‍ය වේවා කියලා අපි ආශිර්වාද පවත්වනවා. ඒක මේ පුණ්‍ය කටයුතු වෙනුවෙන් පුරෝගාමීව කටයුතු කරන්නේ පින්වත් පාසාදික ස්වාමීන් වහන්සේ බොහෝ ශාසනික සේවාවන් සිදු කරමින් දැන් තමන්ගේ ශාසනික ස්ථාවරත්වය ගොඩනැගීම සඳහායි මේ ඕස්ට්‍රේලියාව තෝරාගත්තේ. ඒ ස්වාමීන් වහන්සේටත් මේ ඉදිකරන්න බලාපොරොත්තු වෙන භාවනා මධ්‍යස්ථානයේ වෙනුවෙන් තහ පහසුවෙන් සියලු කටයුතු සිද්ධ කරගන්න ධර්ම ශක්තිය ලැබේවා. කායික මානසික සැනසෙල්ල ඇතුව මේ සියලු කටයුතු කරගන්න ලැබේවා. ඒ වගේම වැඩිහිටි ස්වාමීන් වහන්සේලාගේ අවවාද අනුශාසනා ඇතුව මේ සියලු කටයුතු කරගන්නට ලැබේවා. පින්වත් පාසාදික ස්වාමීන් වහන්සේට ඉදිරි කාලයේදී තමන් බලාපොරොත්තු වෙන පරිද්දෙන් සමත විපස්සනා භාවනාවන් සියල්ලක්ම පරිපූර්ණ භාවයට පච්චරගෙන පාරමී පරිපූර්ණ භාවයට පච්චරගෙන අපේ රාජකීය පඬිතු කඩුවැද්දුව ශ්‍රී ජනවංශ මහා ස්වාමීන් වහන්සේ අපේක්ෂා කළ පරිද්දෙන් සම්බුද්ධ ශාසනයට උපකාරයක් සිදු වෙලා පාරමිත පුරාගෙන නිවන් දකින්න මේ පුණ්‍ය කර්මයන් උපකාර වේවා කියලා අපි ආශිර්වාද පවත්වනවා. ඒ වගේම වර්තමාන ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ ප්‍රධාන අනුශාසක ධුරය දරන අපේ පහළවෙටියල ජනානන්ද ලොකු ස්වාමීන් වහන්සේටත් ඒ වගේම පාව ආරණ්‍ය සේනාසනයේ ඇසුරු කරමින් වාසය කරන අතිපූජනීය පාවශාඩෝ මහා ස්වාමීන් වහන්සේටත් ඒ වගේම භාවනා උපදෙස් ලබා දෙන්නා වූ සියලුම භාවනා ගුරු ස්වාමීන් වහන්සේලාටත් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. දීර්ඝායු සම්පන්නිය ලැබේවා. පහසුවෙන් පාරමී පුරා ගන්න පහසුවෙන් නිවන් අවබෝධ කරගන්න මේ පුණ්‍ය කර්මය උපකාර වේවා කියලා අපි ආශිර්වාද පවත්වනවා. ඒ වගේම ලෝකයේ තුල වාසය කරන්නා වූ සියලුම මහා සංඝ රත්නයට මේ පූජාමය පුණ්‍ය කර්මය අනුමෝදන් වෙන්න ලැබේවා. සියලුම ස්වාමීන් වහන්සේලාටත් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා කියලා අපි ආශිර්වාද පවත්වනවා. ඒ වගේම අපේ අතිපූජනීය රාජකීය පඬිතු කඩුවැද්දුව ශ්‍රී ජනවංශ මහා ස්වාමීන් වහන්සේ, අතිපූජනීය නාවනි අරියධම්ම මහා ස්වාමීන් වහන්සේ, අතිපූජනීය මාතෘ ශ්‍රී ඥානාරාම මහා ස්වාමීන් වහන්සේ ඇතුළු අපවත් වී වදාළ සියලුම සංඝ පීඨුන් වහන්සේලාට මේ පුණ්‍ය කර්මයන් අනුමෝදන් වෙන්න ලැබේවා. ඒ ස්වාමීන් වහන්සේලාගේ ආශිර්වාද බල මේ පුණ්‍ය ආයතනයට ලැබේවා. ඒ ස්වාමීන් වහන්සේලා පතන්නා බෝධි වලින් නිවන් අවබෝධ කරගන්න මේ පින්කම් සියාතින් කරගන්නා පුණ්‍ය කර්මයන්සේ අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදනාවන් සිද්ධ කරගනිමු. ඒ වගේම මේ පුණ්‍ය කර්මයන් වෙනුවෙන් උපකාර කරන්නා සියලු දිව්‍ය රාජ මණ්ඩලයටත් ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර මේ ප්‍රදේශයේ අධිග්‍රහිත වූ දිව්‍ය රාජ මණ්ඩලයටත්
ඒ වගේම මේ ලෝකයට අධිග්‍රත වූ සියලුම දිව්‍ය රාජ මණ්ඩලයට සම්බුද්ධ ශාසනයට අධිග්‍රත වූ සියලුම දිව්‍ය රාජ මණ්ඩලයටත් මේ පුණ්‍ය කර්මයන් අනුමෝදන් වෙන්න ලැබේවා. සම්මා සම්බුද්ධ ශාසනයට උපකාර වෙන්න හැකියාව ලැබේවා. දිව්‍ය රාජවරු පැතු අධිගමයන්ගෙන් සාන්ත ලෝකෝත්තර නිවන් අවබෝධ කරගන්නත් ලැබේවා කියලා පින් අනුමෝදනාවන් සිද්ධ කරගනිමු. ඉතින් අපි සෑම දිනාටම මේ භවනා මධ්‍යස්ථානිතා පහසුවෙන් ආරම්භ කරන්න ලැබේවා, පහසුවෙන් පවත්වා ගන්න ලැබේවා. ඒ වගේම බොහෝ දිනාට මේ භවනා මධ්‍යස්ථානය තුළ සමත විපස්සනා භවනාවන් දියුණු කරගෙන මාර්ගඵල නිවන් අවබෝධ කරගන්න ලැබේවා කියලා අපි ආශිර්වාද පවත්වනවා. සෑම දිනාටම තෙරුවන් සරණයි. අපගේ මීළඟ ගෞරවනීය ආරාධනය මැලේසියාවේ නන්දක විහාර සේනාසනයේහි අධිපති පූජ්‍යපාද අවසරයි මැලේසියාවේ ධම්මසුබෝ නායක ස්වාමින් වහන්සේ වෙතටයි. Now we kindly invite Most Venerable Dhamsuwa Thera, the abbot of Nandaka Vihara Forest Monastery, Malaysia. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. So before I begin my talk, I will recite a short verse from the Dhammapada. Rare is the birth as human beings. Difficult is the chance to hear the sublime Dhamma. Rare is the appearance of the Buddhas. Today we rejoice that it is the opening ceremony of Dhamsuwa Meditation Centre. Now in Australia, you have another Buddhist center to go to learn the Dhamma and to put it into practice. So you will learn the Dhamma from Venerable Pasadika. Venerable Pasadika had previously also taught here in Malaysia at Nandaka Vihara Penang. Moreover, every year during the Chinese New Year period, he has helped to organize a 7 nights Parita chanting ceremony here. So we all appreciated his Dhamma contribution here. Now, as mentioned just now, rare is the arising of Buddha. Presently, the Buddha that has arose is Gautama Buddha or Sakyamuni Buddha. His teachings are still existing. However, there will come a time when his teachings will be no more. It will come to an end. Then it takes a very long time, many aeons, for the next Buddha, which is Maitreya Buddha, to arise. Therefore, one should take this opportunity to learn and practice the Dhamma. So also, rare is the birth as human beings. One can only be reborn as a human being due to one's past wholesome karma. So one's subsequent rebirth depends on the wholesome karma that he had done. However, throughout one's life, one had done both wholesome and unwholesome karma. So rebirth again as a human being in the immediate subsequent life is uncertain. Therefore again, one should reflect that one should make full use of this life to learn and to practice the Dhamma so as to improve oneself. About improving oneself, in the Anguttara Nikaya, the Buddha mentioned about 4 types of person. The first one who goes from darkness to darkness. The second person who goes from darkness to brightness. The third person who goes from brightness to darkness. The fourth person goes from brightness to brightness. The first person, darkness to darkness, means that a person is reborn as a human being due to past karma, but he brings along his past unwholesome karma. Therefore, although he is reborn a human being, he is reborn in unfavorable conditions such as being poor, being ugly, and
or the other unfavorable condition. Then again, he continued to do unwholesome deed in this life. For example, stealing or robbing. They have no access or no interest in any forms of teaching. Therefore, they do not know how to develop themselves in a wholesome way. In this life, they do unwholesome deeds again. So again, they will be reborn in unfavorable condition. So they are going from darkness to darkness. The second type of person, darkness to brightness. This one also, due to some karma, they are reborn as human being. But they also bring along some unwholesome karma. So they are also reborn in unfavorable condition, such as being poor or ugly or other unfavorable condition. But they have a chance to learn the Dhamma, they have access to the Dhamma, and they have interest in learning the Dhamma. So they have the opportunity to develop themselves in a wholesome way. One good example of this are some farmers in some Buddhist countries. After planting the, let's say, some rice, then before harvesting, there is a period of rest. So usually this period, some of these farmers, they go to meditation centers to practice meditation. So, and because they are sometimes they follow instruction very closely, they follow the teacher's instruction, so they get to improve in their meditation. They have some progress in their meditation. So some sayadaws in Burma did write about their experience in teaching farmers that they actually can improve, they can have progress in their meditation. So these farmers, although they are born in a very poor condition, but because they are able to learn the Dhamma and put into practice, so they are going to brightness. So they are going from darkness to brightness. The third one, brightness to darkness. So due to some karma, they are again reborn as human being, and also they bring along some good karma. So they are born in a favorable condition, such as being rich or being handsome. But because either they have no access to any form of teachings or no interest in any form of teachings, they do not know how to develop themselves in a wholesome way. So they do unwholesome deeds using their position or their authority to do unwholesome deeds. So they are going from brightness to darkness. The fourth one, from brightness to brightness. So this one, similarly, they bring along some good karma. So they are reborn in a favorable condition, such as being rich or handsome. And also they have access to learn the Dhamma, and also they have interest in practicing the Dhamma. So because of their good karma in practicing, they are going from brightness to brightness. So the second one, darkness to brightness, and the fourth one, brightness to brightness, they are improving themselves. They are developing themselves in a wholesome way. So in order to improve yourself, you have to practice the Dhamma yourself. So now you have access to the Buddha's teaching. So you have to learn it and practice it with right effort. That's why when very near to the Buddha's passing away to Parinibbana, he told Ananda, you should live as island unto yourself, being your own refuge, with no one else as your refuge. With the Dhamma as an island, with the Dhamma as your refuge, with no other refuge. So after learning, you have to practice the Dhamma with right effort. At one time, a person asked the Buddha, why, although he taught the way of practice to enlightenment, not all his disciples attained enlightenment. Some attained, but some didn't.
Then the Buddha gave a simile of a person showing the way. If someone were to ask him how to go to the city of Rajagaha, he will give instruction to that person, such as go straight, turn left, and turn right, etc. If that person understood and walked the way correctly, then he will reach Rajagaha. But if that person did not understand and went the wrong direction, then he will not reach Rajagaha. Therefore, the Dhamma you learn are only pointers. You have to walk the path yourself. You have to put it into practice. So also, your practice of the Dhamma can be the highest offering to the Buddha, as the Buddha had explained. At that time, the Buddha was about to pass away into Mahaparinibbana under the twin sala trees. Celestial flowers and other flowers were being offered to the Buddha. But the Buddha said that the highest, the supreme offering to the Buddha is when a monk or a nun or a layman or a laywoman practice in accordance to the Dhamma. That person is giving the highest or the supreme offering to the Buddha. So therefore, may all of you be able to walk the path of the Dhamma and realize the Dhamma through your own experience. Okay. Sadhu, sadhu, sadhu. මීළඟට අපි ගෞරවයෙන් ආරාධනා කරන්නේ මැලේසියාවේ තුසිත ආරණ්‍ය සේනාසන සමූහයේහි ප්‍රධාන අනුශාසක පූජ්‍යපාද අවසරයි මැලේසියාවේ මංගල ස්වාමින් වහන්සේ වෙතටයි. Our next invitation is to Most Venerable Mangala Thera, the Chief Advisor of Tusita Monasteries. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. It is great pleasure to receive the news from Venerable Pasadika through Venerable Metananda that you all are going to start a meditation center in Melbourne, Dhamsuwa Meditation Centre, and I really wish this project will come out with great success. And I would like to share a message from the Buddha, which I hope will be helpful for the spreading of Sasana in Australia. This is a text from the Mahaparinibbana Sutta, Mahavagga, in the Digha Nikaya. Bhikkhu aparihaniya dhamma. In this sutta, which the Buddha expounded in Rajagaha, the Buddha gave 6 sets of Dhamma, which is helpful for the progress and flourishing of the bhikkhus, non-decline of bhikkhus. So I will just go to the essence instead of because of the time constraint. The first set, the Buddha says, the 7 set, there are 7 Dhamma, which is for the non-decline of bhikkhus. The first set, firstly, is Yava Kivanchame Bhikkhave Bhikkhu Abhinhang Sannipatta Bahula Bhavisanti Uddiyeva Bhikkhave Bhikkhunang Patikankano Parehani. In English, it means bhikkhus, so long as bhikkhus assemble frequently and assemble in large numbers, the growth of bhikkhus is to be expected, not their decline. Okay. Then the second
the first set. The second in the first set is Bhikkhu Samaga Sanipati Santi, Samaga Uttahi Santi, Samaga Sangha Kari Niyani Karisanti. So, then the bhikkhus meet harmoniously, disperse harmoniously, and attend to the affairs of the Sangha harmoniously, then the growth of the bhikkhus is to be expected, not their decline. Then the third, Bhikkhu apanyatang na panyapesanti, panyatang na samuchindisanti, yatha panyatesu sikhapadesu samadaya vatisanti. Okay, these bhikkhus appoint no new rules, do not abolish the existing ones, but proceed in accordance with the code of training laid down by the Buddha. Okay, so this is the third quality. Then the fourth, Bhikkhu yete bhikkhu theras ratanyu chira pabajita sangha pitaro sangha parinayaka te sakkarisanti garung karisanti mannesanti pujasanti te sanja sotabang manyisanti. It means bhikkhus show respect, honor, esteem and veneration towards the elder bhikkhus, those of long standing, long gone forth, the fathers and leaders of the Sangha, and think it is worthwhile to listen to them. If bhikkhus have these qualities in them, then the growth of bhikkhus is to be expected, not their decline. Then bhikkhu upannaya tanaya pono bhavikaya na vasang gachisanti. It means the bhikkhus do not come under the power of craving that leads to fresh becoming. Now, if these qualities also help the growth of the bhikkhus and not decline. Bhikkhus aranya kesu senasanesu sapekha bhavisanti. So long as bhikkhus cherish the forest depth for their dwellings, like to live in the forest, this is helpful for the growth of bhikkhus. Bhikkhu pacchata nyetva sating upatta pesanti kinti anagata cha pesala sabrahmachari agacheyum agata cha pesala sabrahmachari bhasu viharayunti. So long as the bhikkhu establish themselves with mindfulness, so that virtuous brothers of the other brethren who have not gone, who have not come yet might do so, and those already come might live in peace. The growth of bhikkhus is to be expected, not their decline. So this is about mindfulness. If we practice mindfulness, then the Buddha say these 7 conditions leading to non-decline, these above will help the bhikkhus grow and not decline. The growth of bhikkhus is to be expected. Then the Buddha comes to the second set of the 7. Bhikkhu na kamarama bhavisanti na kamarata na kamara mata manuyuta. Bhikkhus do not delight in, not pleased with, not fond of works. It means like to do this and that other than meditation. Then the growth of bhikkhus is to be expected, not their decline. Like to find works, enjoy doing works. Because one of the practice key is apakicho, we have to do less. Bhikkhu na basarama bhavisanti na basarata na basara mata manuyuta. Then the second, do not delight, not pleased with, not fond of talking. So this is another quality. Bhikkhu na nidarama bhavisanti na nidarata na nidara mata manuyuta. Okay, they do not delight it, not pleased with, not fond of sleep. This is important. Bhikkhu na sangha nikarama bhavisanti na sangha nikarata na sangha nikara mata manuyuta. Okay, do not delight in, not pleased with, not fond of company. That means do not click around. This is compared to the earlier. Assemble is different. There's a proper gathering, but this is like to click around, like to form company. This is if bhikkhus do not do that, then it will be good for the growth of the bhikkhus. Bhikkhu na papicha bhavisanti na papikanang ichanang vasangata. As long as do not harbor, do not come under the spell of evil desires,
Okay, this is the key. Do not harbor, do not count the spell of evil desires. Bhikkhu na papamita bhavisanti na papa sahaya na papa sampavanka. Do have no bad friends, no bad associates, no bad companions. This will be for the growth of the bhikkhus. Bhikkhu na oramatakena visesa digamena antara vosanang apajisanti. So long as bhikkhu do not stop halfway on account of some trifling achievement. That means practice all the way to liberation. Do not stop halfway. Then it will be for the good of the bhikkhus to grow. Then the next 7. Bhikkhu saddha bhavisanti. So long as bhikkhus have faith. Bhikkhu hirimana bhavisanti. So long as the bhikkhu have moral shame. Bhikkhu otapi bhavisanti. Have a moral fear. Bhikkhu bahusutta bhavisanti. Proficient in learning. Well versed in the Dhamma. Bhikkhu arada virya bhavisanti. Diligent. Bhikkhu upatitasati bhavisanti. Mindful. Bhikkhu panyavanto bhavisanti. Wise. These are the qualities which is helpful for the growth of the bhikkhu. Then you have the next set. Bhikkhu sati sambo jangang bhavisanti. The enlightenment factor of mindfulness. Bhikkhu dhamma vichaya sambo jangang bhavisanti. The enlightenment factor of investigation of Dhamma. Then you have a Bhikkhu Virya Sambo Jangang Bhavesanti. Enlightenment factor of effort. Bhikkhu Piti Sambo Jangang Bhavesanti. Enlightenment factor of joy. Bhikkhu Pasadi Sambo Jangang Bhavesanti. Enlightenment factor of tranquility. Bhikkhu Samadhi Sambo Jangang Bhavesanti. Enlightenment factor of concentration. Upeka Sambo Jangang Bhavesanti. Enlightenment factor of equanimity. As long as bhikkhu develop these 7 factors of enlightenment, then it will be for the growth and not decline. Then the next set. Bhikkhu anicca sanyang bhavesanti. Perception, develop the perception of impermanence. Anatta sanyang bhavesanti. Perception of non-self. Asubha sanyang bhavesanti. Perception of impurity. Adinava sanyang bhavesanti. Perception of faults, of formations. Pahana sanyang bhavesanti. Perception of relinquishment. Viraga sanyang bhavesanti. Perception of dispassion. Nirodha sanyang bhavesanti. Nirodha sanyang. Perception of cessation. So as long as the bhikkhu develop these 7 conditions, 7 kind of perception, then it will be for the growth. Then the last one, the sixth. Bhikkhu metang kaya kamang pachupatha pesanti sabrahmacharisu avi cheva rahocha. So long as bhikkhu treat each other with loving kindness in deed, in action, openly and in private. This is for the growth of the Sangha. Metta vachi kamang pachupatha pesanti sabrahmacharisu avi cheva rahocha. Loving kindness in word, treat each other with loving kindness in word, openly and in private. This is growth of the bhikkhu will happen. Metta manokamang pachupatha pesanti sabrahmacharis avicheva rahocha. Loving kindness in thought, openly and in private. This is growth to be expected. Then, ye te labba dhammika dhamma ladda antamaso patta pariya panna matampi tata rupehi labbehi apati vibatta bogi bhavisanti silavantehi sabrahmachari sadarana bogi. So long as bhikkhus in respect of what they receive as due offerings, even to the contents of their alms bowl, their food, they do not make use of them without sharing them with virtuous members of the community. Then the growth of the bhikkhus is to be expected. Share with the virtuous one. Bhikkhu yani kani silani akhandani achidani asabalani akammasani bujjisani vinyupassatani aparamatani samadhi sangvatanikani tatarupesu silesu sila samanya gata
viharisanti sabrahmachari avicheva rahocha. So long as bhikkhu live with the fellow bhikkhus who train themselves openly and in private in the same rules of conduct, which are complete and perfect, spotless and pure, liberating, praised by the wise, uninfluenced by mundane concern, and favorable to concentration of mind. People who have the same sila practice, if they live together, then this is for the growth of the bhikkhus. Then bhikkhu yayang diti arya niyanika niyati takarasa sammadukha kayaya tatha rupaya ditya diti samanya gata viharisanti sabrahmachari avicheva rahocha. So long as bhikkhu live with their fellow friends who preserve openly in private the same view. Behavioral is the same virtues, this is the same view. That is noble and leading to liberation, the view which leads to liberation. And that leads to utter destruction of suffering. Such a view. People who live with such people who share the same view which is for the liberation, then this will be for the growth of the bhikkhus and not their decline. Okay. With that, I hope this Dhamma of the Buddha will help to protect the sasana, and may the sasana in Australia will grow and flourish. Okay, I wish you all the success in your sasana work. මීළඟට අපගේ ගෞරවනීය ආරාධනය සිංගප්පූරුවේ විශුද්ධාරාම සේනාසන වාසී අවසරයි පූජ්‍යපාද සිංගප්පූරුවේ මෙත්තානන්ද ස්වාමින් වහන්සේ වෙතටයි. Now we kindly invite Most Venerable Mettananda Thera of Vishuddharama Monastery in Singapore. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. I pay my respects to the Mahasangha, to all Venerable Mahatheras and all senior monks. So today is the opening of Dhamsuwa Meditation Centre in Australia, and just want to and we have under the invitation of Venerable Pasadika, so we would like to give a short Dhamma sharing for all the devotees. So may I have the permission of the Mahasangha to give the Dhamma sermon? Sadhu, sadhu, sadhu. Okay, so I would like to start off the talk with this sutta from the Anguttara Nikaya. It is in the chapters of 5, Sutta 35, which we call the Dana Nisamsa Sutta. So in this sutta, the Buddha says there are 5 benefits of giving. Okay, one who gives, one is dear and agreeable to many people. A person who always gives is very dear and agreeable to many people. Second benefit, good people will resort to one. Good people will associate with them. The third one acquires a good reputation. So if you are a frequent donor, and then you will get a good reputation. One will not be deficient in the layman's duties. This is the fourth benefit. And number 5, with the breakup of the body, one is reborn in the heavens. So when we want to do dana, we want to fulfill this meritorious deed of giving, there is a giver and there is the object to be given, but there must also be a receiver. Okay, and the power of the karma that is generated
It depends also a lot on the receiver, the purity of the receiver. So that is why in the Majjhima Nikaya, there's a sutta that says, the Buddha says, if you do a dana to a dog, then this is you will have the reward for how many life. If you do a dana to somebody who keeps to a human, then you have how many. What is the effect? What is the result of the dana? And if you give to a person who keeps 5 precepts, then the effect will be higher, will be more. If you give to a person who keeps 8 precepts, then the effect will be more. So it depends on the purity of the mind of the person, the purity of the sila of the person that the donor gives. So now the Venerable Pasadika is starting a monastery in Australia. It is actually giving a chance, providing the platform for many meritorious deeds to be done by the monastics and also by the lay people. You see, if there's a monastery, so people can come and do dana, and they can they can share the merits with their departed ones, and the devas, they can rejoice in the meritorious deeds done by the monastics and the lay people community in the monastery. So it is actually a very beneficial thing, a very beneficial meritorious deeds to start up a center, and it is not easy. It is not easy to set up a meditation center because especially now during this difficult time. So I really appreciate everyone's help for the Venerable in helping him to set up the monastery. And when helping, everyone generates a lot of merits for them, a lot of good karma. And one thing, when we have a monastery, and when we come together to the monastery to practice, then actually one training that we can get, one training that we have to do when we are in the monastery is learning how to live harmoniously with one another, learning how to live with differences in ideas, learning how to live and practice Dhamma together with people with different emotions. Right? It is not easy. But if we can from the start know about this reality, that everyone comes to the monastery with defilements. People will get angry, people may get jealous, people may get a lot of unwholesome thoughts and negative emotions sometimes. But if everyone that comes to the monastery have a common understanding that we are here not because we are pure, we are here because we want to train to be pure. And when we know that everyone has their quirks or twerks, have their own traits, own character in them, and we can practice metta, karuna, mudita, upekkha, loving kindness, compassion, sympathetic joy, and equanimity when we are interacting with everyone. And this will be a very good opportunity for us to cultivate these qualities, these beneficial qualities, so that no matter where we go, if we train in the monastery, no matter where we go,
we always go with these good qualities inside our mind. And wherever we go, we can be harmonious, we can be peaceful, no matter the situation, whether good or bad. We can be peaceful with all these good or bad phenomena. So it is actually a very, very good opportunity that there is a monastery in Australia where everyone can come and learn and train in different qualities to improve their lives, to improve their dharma, to bring happiness, to train to be happy in no matter what situation they are, good, bad, or even just like normal. There's no good, no bad, you know. So the realization that everyone is comes with defilements and certain character in them also trains us to be more accommodating, to have more compassion, to be able to love those that which are difficult to love. And it is actually when we can train like that, then this monastery, the whole environment, the whole community is very, very beneficial to us. It provides us a ground for us to train these good qualities, right? And so, how do we maintain harmony when we have differences in ideas? Other than metta, karuna, mudita, and upekkha, we can also learn, cultivate the qualities of forgiveness, and also be realistic and know that, acknowledge that we have different ideas. Everyone can have a different idea. Everyone can have a different reaction to what we say, what we do. So when when we train to face phenomena in a very realistic attitude, then we can be. When something happens that, I think in the Western countries they say always expect the unexpected, right? Anything that can happen will happen. So if we can face every situation with Dhamma, with the four Brahma viharas, with the four good emotions, with understanding, with forgiveness, then it is actually very, very beneficial for us. Even if you do not experience a nibbana this life, but actually it lifts up the spiritual well-being of our life, this very life already. Whenever we contemplate, whenever we abide in these Dhamma contemplations, in these good qualities, actually we are going to be going to have a lot more happiness than if we always abide unmindfully. Unmindfully, did I say that? So with when people come together, definitely there will be differences. There may even be arguments. But if we always abide in the Dhamma of metta, karuna, mudita, upekkha, forgiveness, and understanding that it is a natural phenomenon that there are differences in ideas, there are differences in the way people do things. They can be very different in the way they do things. So when we have more realization of that, then we can learn to be harmonious in whatever situation, whatever environment that we go to. And these can be trained, these qualities can be trained under the guidance of Venerable Pasadika in the monastery. So having a monastery, is a very, very
a wonderful thing. People can go there and train in very, very good qualities, which bring happiness to their lives. And the supporters, the community that is supporting this monastery, they can get so much good karma and so much happiness from helping people, from supporting this platform. A monastery, like a platform for many, many other beings to come and cultivate Dhamma happiness, which is more substantial, which has no side effect if cultivated correctly. And another thing, another benefit of the monastery is, like what I say in the Katina talk, actually the law of cause and effect is like a gem, a wish-fulfilling gem. So whatever effect that you want, you can just put in the causes, continue to put in the causes, continue to put in the causes, and when the conditions ripen, then definitely automatically the effect comes into place. So a monastery is a place where you can accelerate this process. Like when you go to a monastery, when you sweep in the monastery, every stroke of the broom, if you apply wise attention, it is a meritorious deed. Every moment that you are swinging the broom to sweep the floor, every time you are mindfully arranging the flowers to offer to the Buddha. Anytime when there is a need in the monastery, maybe it's a transport, maybe it is some medical help, or maybe some other cleaning or some other arrangements. Then when devotees, when supporters, devotees, disciples, they go there to help, to do all these things. If they apply wise attention every moment during the period where they are doing this meritorious deeds, it is actually very, very meritorious, and actually it is very, very happy, you know. Like there was a yogi. I like to say a story. There was a yogi who was in another tradition, another monastery. So in that monastery, they don't do many duties. And then so he had an expectation that when he goes to another monastery, then no need to do duties. But in the end, when he went to another monastery, that monastery requires the monks to do the duties. So he was a little bit, his mind was a little bit imbalanced at that time. But after that, he just changed his attitude. He just say, okay, if since I'm going to do it, then let me do it mindfully and happily. Why not make it just like a training session for the mind? So he started to arrange the flowers with mindfully. With every flower, he thinks that every flower that he put on the plate is an offering to the Buddha, Dhamma, Sangha of the past, present, and future. Then he takes another flower and he put it on the plate again, and then he contemplates that this flower is an offering to the Buddha, Dhamma, Sangha of the past, present, and future. And after he finished the whole plate, he feels so high and feels so happy, after doing that. And when they start the puja and he go and offer the plate of flowers that he arranged to the Buddha, he feels so much joy and feels so much satisfaction, spiritual satisfaction inside his mind. And after that, they start to meditate and all that. Then, so he became someone who doesn't like to do duty or meritorious deeds, into someone who likes to, who really enjoys doing all these meritorious deeds, all this service to the monasteries.
So from this story, you can actually learn. It is actually enjoyable to sweep, to arrange things in the monastery if we apply our mind mindfully. Now you compare that to sweeping in your house. Inside, I don't know, but in Singapore, in Singapore, in my parents' house, if you're gonna sweep, you better do it. You better do it to 100%. If they see something not to their satisfaction, then they will they will. Okay. So you can compare sweeping at home and sweeping in a monastery. You see which one is better, and it is very amazing. No, if you sweep, even if you do sweeping in the monastery, whatever you sweep in the monastery, you have to arrange, you have to clean the place, you have to do some service. You see every action in the monastery. When we do it mindfully with wise attention, it is an enjoyment in itself, because we are doing it as a service. We are servicing the place to make it into a better place for all beings, for everyone to come and have a good environment to learn Dharma and to meditate and to purify our mind. So having a monastery is so supporting building a monastery is actually a very, very meritorious deed. Of course, we have to pay the price. When we want to set up the monastery, you have to put in the time, you have to put in the effort. But all these, when apply and when we do it with a mind that is mindful, with wise attention, with love, with kindness in our heart, then it is actually very beneficial for us this life and also in future lives. So with this, I end my sharing. I would like to rejoice in everyone's efforts in in the construction and in the establishment of this monastery, and I would like to also wish the Venerable Pasadika and everyone in the community to be able to continue the monastery with great effort and also with happiness in the Dharma. And also, I wish to bless the Dhamsuwa Meditation Centre to be able to to be able to face all the obstacles and to overcome all the obstacles that the center and vulnerables and the lay community will face with Dharma. And also I also wish for everyone, Venerable Pasadika and everyone, to be able to realize Nibbana, to be able to be free from suffering as soon as possible. Sadhu, sadhu, sadhu. මෙම උතුම් පුණ්‍ය කර්මය සමාප්ත කරමින් පුණ්‍ය අනුමෝදනාව සිදු කිරීම සඳහා මා දැන් ගෞරවයෙන් ආරාධනා කරනවා නා උයන ආරණ්‍ය සේනාසනයේ පැල්මඩුල්ල ශාඛාව වාසී පූජ්‍යපාද අවසරයි දෙවනගල බුද්ධ විහාරී ස්වාමින් වහන්සේට. We kindly invite Venerable Devanagala Buddha Vihari Thera from Palmadulla branch of Nauyana Monastery to deliver the offering of merits. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Pujaniya Maha Sangaratne Navasarai Shraddhavanta Vasanavant Pinnatuni අද දිනය ඉතාමත් වටිනා මංගල අවස්ථාවක් මේ හැම දිනාටම. මොකද මේ හැම දිනාම දවසේ සූදානම් වෙලා ඉන්නේ ඉතාමත් වටිනා මංගල කටයුත්තකට. ඉතින් මේ මංගල කටයුත්ත තුල මේ හැම දිනාම සහභාගී වෙලා
දැන් මේ අවසාන අවස්ථාවට පැමිණලා සිටින්නේ. ඉතින් අපි හැමදෙනාම දන්නවා ඕස්ට්‍රේලියාව කියන්නේ ලංකාවේ බොහෝ පිරිසක් ජීවත් වෙන තැන. ඉතින් ඒ අය එකට එකතු වෙලා බොහෝ පින්කම් රාශියක් සිද්ධ කරනවා. ඉතින් මේ අයට පුළුවන්කම තියෙනවා නම් මේ අයගම කියලා ආරණ්‍ය සේනාසනයක් තියෙනවා නම් මේ හැමදෙනාටම ඉතාමත් හොඳින් තව තවත් භාවනා දියුණු කරන්න පුළුවන්කම තියෙනවා. සීල සමාධි ප්‍රඥා වල දියුණු කරගෙන මේ අයගේ මුක්ති මාර්ගයේ සාක්ෂාත් කරගන්න හැකියාව තියෙනවා මේ ලැබුණා වූ ඉතාමත් දුර්ලභ බුද්ධ ශාසනය තුළ. ඉතින් ඒ නිසා අද දවසේ මේ සිද්ධ කරන ආරණ්‍ය සේනාසනයේ වටිනාකම කියලා නිම කරන්න බැරි තරම් ඉතාමත් වටිනා වූ ශාසනික කටයුත්තක්. ඉතින් ඒ වගේම අනාගතයේදී අපි ධම්සුව ආරණ්‍ය සේනාසනයත් එක්කතු වෙලා වැඩ කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ තුළිනුත් මේ හැම කෙනාටම පුළුවන් මේ අයගේ සීල සමාධි ප්‍රඥා ගුණ දියුණු කරගෙන මේ අයගේ නිවන් මාර්ගය සාක්ෂාත් කරගන්න. ඉතින් මේ කටයුත්තේදී මහා සංඝරත්නයෙන් ආශිර්වාද බොහෝ ලැබුණා. බොහෝ දුෂ්කරතා මැද ඒ ලැබුණා වූ සියලුම ආශිර්වාදයන් මේ සේනාසනය බිහි කරන්නට ඒ සියල්ලත් උපකාර වුණා. ඉතින් මේ සේනාසනය ආරම්භ කිරීමට අපිට බොහෝ ස්වාමීන්ද්‍රයන් වහන්සේලාගෙන් ආශිර්වාදයන් ලැබුණා. ඉතින් මේ සේනාසනයට ආශිර්වාද අන්තර්ජාලය ඔස්සේ බොහෝ ස්වාමීන්ද්‍රයන් වහන්සේලා යොමු කරලා තිබුණා. ශ්‍රී ලංකා ප්‍රාමාණ්‍ය මහානිකායේ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාධිපති මහෝපාද්‍ය අතිපූජ්‍ය පහළවිටියල ජානන්ද මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ විසින් මේ සේනාසනයට වෙනුවෙන් ආශිර්වාද එකතු කරලා තිබුණා. ඒ වගේම මීරිගම මිනිඔළුව විද්‍යාවාස පිරිවෙන් විහාරාධිපති ශ්‍රී ලංකා ප්‍රාමාණ්‍ය මහානිකායේ අතිපූජ්‍ය අනුනායක දුරන්දර සිරිසරණ ගුණෝපේත වංශාලංකාර ශාසන සෝභන ධර්මකීර්ති ශ්‍රී සරණංකර ත්‍රිපිටක විශාරද ශාස්ත්‍රපති අගමහා පණ්ඩිත මකුලෑවේ විමල නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේත් මේ ආරණ්‍ය සේනාසනය වෙනුවෙන් ආශිර්වාද ප්‍රාර්ථනා එකතු කරලා තිබුණා. ඒ වගේම ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාධිපති ශ්‍රී කල්යාණ යෝගාශ්‍රමයේ සංස්ථාවේ මහා ලේකාධිකාරී දුරන්දර ගල්දුව ආරණ්‍ය සේනාසනාධිපති ත්‍රිපිටකාචාර්ය ත්‍රිපිටක විශාරද අතිපූජ්‍ය කහගොල්ලේ සෝමවංශ නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඒ වගේම නාවින ආරණ්‍ය සේනාසනාධිපති මහා කම්මට්ටානාචාර්ය අපගේ ගුරුදේවෝත්තම අඟුල්ගමුවේ අරිනන්ද නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ මේ සිද්ධ වෙන ශාසනික කටයුතු වෙනුවෙන් ආශිර්වාද ප්‍රාර්ථනා අන්තර්ජාලය ඔස්සේ එකතු කරලා තිබුණා. ඒ වගේම උතුරුපව්ව පුරාණ රජමහා විහාරාධිපති සද්ධර්ම කීර්ති ශ්‍රී හත්පත්තුවේ ප්‍රධාන සංඝනායක අතිපූජ්‍ය මානපහ ආනන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඒ වගේම මැලේසියාවේ පිනෑන් නුවර නන්දක විහාරයේ ආරණ්‍ය සේනාසනාධිපති පූජ්‍ය ධම්මසුබෝ ස්වාමීන්ද්‍රයන් වහන්සේ මේ කටයුත්ත වෙනුවෙන් ආශිර්වාද ප්‍රාර්ථනා එකතු කරලා තිබුණ අන්තර්ජාලය ඔස්සේ. එවැගේම මැලේසියාවේ තුසිත ආරණ්‍ය සේනාසන ජාලයේ ප්‍රධාන අනුශාසක මැලේසියාවේ මංගල ස්වාමීන්ද්‍රයන් වහන්සේ සිංගප්පූරුවේ විසුද්ධාරාම විහාරවාසී අපගේ සහෝදර සිංගප්පූරුවේ මෙත්තානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ මේ වෙනුවෙන් ආශිර්වාද ප්‍රාර්ථනා එකතු කරලා තිබුණා. ඒ වගේම
යුරෝප් දහම් නිකේතනයේ විහාරාධිපති කෝට්ටේ සන්තින්ද්‍රිය ස්වාමීන් වහන්සේ, බෙරික් ශාක්‍ය මුනි සම්බුද්ධ විහාරයේ අධිපති දිගාමඩොල්ලේ විමලානන්ද ස්වාමීන් වහන්සේ, හිස්බරෝ ධම්මසරණ විහාරයේ අධිපති නාගටුන්නේ විජිත ස්වාමීන් වහන්සේ, ඩැන්ඩිනෝන් ධම්මදීප භාවනා මධ්‍යස්ථානයේ අධිපති අකරවිට සංඝානන්ද ස්වාමීන් වහන්සේ, රොක් බැංක් පාරමිතා බෞද්ධ මධ්‍යස්ථානයේ අධිපති පල්ලේවෙල දේවරක්කිත ස්වාමීන් වහන්සේ, කැම්පීල් සමත භාවනා මධ්‍යස්ථානයේ අධිපති පරෝපතානේ සන්තින්ද්‍රිය ස්වාමීන් වහන්සේලා මේ පින්කම වෙනුවෙන් ආශිර්වාද ප්‍රාර්ථනා අප වෙත එකතු කරලා තිබුණා. ඒ වගේම අපි විශේෂයෙන් සඳහන් කරන්න අවශ්‍යයි අපේ පූජනීය ඕස්ට්‍රේලියාවේ වැඩ වාසය කරන විමල ඥාන ස්වාමීන් වහන්සේ විසිනුත් මේ ආරණ්‍ය සේනාසනයට බොහෝ උපකාර කරන්නට යෙදුණා. ඇත්තටම උන්වහන්සේගේ අප්‍රතිහත කැපකිරීම, ධෛර්යය සහ ආශිර්වාද ප්‍රාර්ථනාවන් නිසා තමයි මෙච්චර ඉක්මනට මේ සේනාසනය ආරම්භ කරන්නට අවස්ථාවක් ලැබුණේ. ඉතින් ඒ නිසා ඒ ස්වාමීන් වහන්සේ විසින් සිද්ධ කරන්න ලැබුණු සියලු උපකාර අපි තාමත් ගෞරවයෙන් බහුමානයෙන් යුක්තව මේ අවස්ථාවේ සිහිපත් කරන්න කැමැති. ඒ වගේම මේ ධම්සුව ආරණ්‍ය සේනාසනයේ ප්‍රධාන ශාසක ස්වාමීන් වහන්සේ වෙන ගෞරවනීය ඉහළ ගොකරැල්ලේ පාසාදික ස්වාමීන් වහන්සේ ගැන අපි සිහිපත් කරනවා නම් අපිට ශාසනය තුළ දකින්න හම් වෙනවා සිල්වත් භික්ෂුන් වහන්සේලා. ඒ වගේම අපිට ශාසනය තුළ දකින්න ලැබෙනවා ගුණවත් භික්ෂුන් වහන්සේලා. ඒ වගේම අපිට ශාසනය තුළ දකින්න හම් වෙනවා බෞද්ධ භික්ෂුන් වහන්සේලා. නමුත් මේ කාරණා තුනම එකට කැටි වෙච්ච භික්ෂුන් වහන්සේලා ලෝකේ ඉතාමත් දුර්ලභයි. සිල්වන්ත, ගුණවන්ත, බෞද්ධ භික්ෂුන් වහන්සේලා ලෝකේ ඉතාමත් දුර්ලභයි. ඉතින් අපිට කියන්න සතුටුයි මේ පූජනීය පාසාදික ස්වාමීන් වහන්සේ මේ සියල්ලෙන් සම්පූර්ණ වෙච්ච ඉතාමත් වටිනා මනුෂ්‍ය ගුණ ධර්මයන්ගේ සමන්නාගත වෙච්ච ගිහි පැවිදි පාර්ශවයටම ඉතාමත් වටිනා සත්පුරුෂ කල්යාණ මිත්‍රයන් වහන්සේ කෙනෙක් විදිහට අපිට පැහැදිලිවම කියන්න පුළුවන්. අවුරුදු 14ක් විතර කාලයක් තිස්සේ ඉතාම සමීප සම්බන්ධතාවයක් ඇසුරු කරන පූජනීය පාසාදික ස්වාමීන් වහන්සේ අපි දන්නවා බොහෝ රටවල් ප්‍රමාණයකට, රටවල් 35කට අධික ප්‍රමාණයකට ගිහිල්ලා ශාසනික සේවය සිද්ධ කරලා තියෙනවා. ඉතාමත් තරුණ වයසේදී උන්වහන්සේට හැකියාව තියෙනවා මේ ශාසනය වෙනුවෙන් මහා විශාල සේවාවක් කරන්න. ඉතින් ඒ වගේ වටිනා ස්වාමීන් වහන්සේ කෙනෙක්ගේ ආශිර්වාදය, අනුශාසකත්වය යම් පිරිසකට ලැබෙනවා නම් ඒ සියලු පිරිස ඒකාන්තයෙන් භාග්‍යවත් වෙනවා. ඉතින් ඒ නිසා මේ හැම දිනම සතුට වෙන්න මේ පූජනීය පාසාදික ස්වාමීන් වහන්සේගේ අනුශාසකත්වයේ යටතේ මේ හැම දිනාටම කටයුතු කරන්න ලැබීම ගැන. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ බෞද්ධ භාවනා සංසදයේ මහත්මයන් විසිනු අතිවිශාල කැපකිරීමක් සිදු කරා මේ ආරණ්‍ය සේනාසනයේ ආරම්භයේදී. ඉතින් ඒ සියලු දෙනාමත් අපි මේ මොහොතේ ඉතාමත් ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තය ඇතුළු සියලු ප්‍රාන්තවල පින්නතුන් වහන්සේලා විසින් ලැබුණු සියලුම සහයෝගයනොත් අපි මේ මොහොතේදී ඉතාමත් ගෞරවයෙන් සිහිපත් කරන්නට කැමැති. ඒ වගේම අපිට අදෘශ්‍යමාන වශයෙන් ශාසනාරක්ෂක දේවතා මණ්ඩලයෙන් අපිට ලැබුණා වූ නොයෙක් ආශිර්වාද උපකාර ලැබෙන්නේ නැති ඒ සියලු ආශිර්වාද උපකාර නිසාමයි මේ හැම දෙයක්ම ඉතාමත් සතුටින් නිවැරදිව සිද්ධ කරන්න අපිට අවස්ථාවක් ලැබුණේ. ඉතින් මේ නම් සඳහන් කළ සහ නම් සඳහන් කරන්න බැරි වුණ යම් කිසි පිරිසක් ඉන්නවා නම් මේ ආරණ්‍ය සේනාසනය බිහි කරන්නට ඒ සෑම දෙනාගේම උපකාරය නොඅඩු උපකාරය අපිට ඒකාන්තයෙන් හේතු වන ආරණ්‍ය සේනාසනය උපකාර මනාව සංවිධානය කරලා ආරම්භ කරන්නට. ඉතින් මේ හැම දෙනාමත් අපි තාමත් ගෞරවයෙන් මේ මොහොතේ සිහිපත් කරන්න කැමැති. ඉතින් මේ සියලු දෙනාටම
තුනුවන්ගේ අනන්ත පරිමාණ පුරාණ භාව බලයෙන් මේ හැම දෙනාටමත් මේ උතුම් වූ ධර්ම මාර්ගය දියුණු කරන්න අවස්ථාව අවකාශය ලැබේවා. සීල සමාධි ප්‍රඥා ගුණ දියුණු කරන්න අවස්ථාව අවකාශය ලැබේවා. ඒ වගේම අපි හැම දෙනාම බලාපොරොත්තු වෙන උතුම් වූ නිවන සාක්ෂාත් කරගන්න මේ සියලුම මේ වටිනා වූ ශාසනික මෙහෙවර ආරම්භ කිරීමෙන් ජනිත වුණා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අපි හැම දෙනාටමත් ඒකාන්තයෙන් හේතු වේවා වාසනාව වේවා කියන අපි අවසාන වශයෙන් ප්‍රාර්ථනා පිටවන හැම දිනාටම තෙරුවන් සරණයි. ඕස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තයේ බෞද්ධ පුනර්ජීවනය පිළිබඳ අලුත් පරිච්ඡේදයක් සනිටුහන් කරමින් ධම්සුව ආරණ්‍ය සේනාසනයේ ස්ථාපිත කර සිව්දිගින් වඩින මහා සංඝරුවන අභිමුවෙහි පූජා කිරීමේ උතුම් පුණ්‍ය කර්මයට සහභාගී වූ ගෞරවනීය මහා සංඝරත්නයට සහ සදහැවතුන් සියලුම දෙනාට උතුම් වූ ත්‍රිවිධ රත්නයේ පිහිටාශිර්වාදයම වේවා. That brings to the end of the inauguration of Dhamsuwa Meditation Centre. May the blessings of the Noble Triple Gem be with you all. Thank you.